හරි පේපර් හතරවෙනි පේපර් එක ඒක අර අපි සුපුරුදු විදිහට අග ඉඳන් මුලට සාකච්ඡාව කරගෙන යන්න. හරි මේකයි වෙන්න ඕන මේ පේපරේ බලන්න එක දිගට බලන්න අවශ්‍ය ටික සම්පූර්ණ කරගන්න. හරි නැත්තම් වෙන්නේ මොකද්ද? සමහරවිට ඔය ටිකක් බලලා අතහැරලා දාන්න එපා. එක දිගට බලලා ඉවර කරන්න. හරි එක දිගට බලලා ඉවර කරන්න වැඩි මේකක් ගන්න අවශ්‍ය නැහැ. ආයි කඩින් කඩ බලන්න ඕනේ නැහැ. එක දිගට බලලා ඉවර කරන්න. හරි බලන්න ප්‍රශ්නාංක 25 පේපර් 4 වල ප්‍රශ්නාංක 25. හරි ඒක කියනවා සෙල්සියස් 30ක උෂ්ණත්වයක පවතින පරිමාපසාරණතාවය 2.02 ගුණ කිරීම 10 ඍණ 3 කෙල්විනයට වන ද්‍රවයක් තුල රේඛීය ප්‍රසාරණතාවය 2 ගුණ කිරීම 10 ඍණ 5ක් වන ලෝහයකින් තැනි කුහර ගෝලයක පරිමාවෙන් 140ක් ගිලී පාවේ. උෂ්ණත්වය 130යි සෙල්සියස් අංශක දක්වා ඉහළ නැංවූ විට ද්‍රවය තුල ගිලී පවතින කොටසේ පරිමාව ගෝලයේ මුළු පරිමාවෙන් කොච්චරද කියලා අහනවා. දැන් ද්‍රවයක් තුල දැන් හිතන්නකෝ මෙන්න ගෝලයක් තියෙනවා. මේ ගෝලයෙන් 100ට මුළු පරිමාවෙන් 140ක් නේ. 140ක් ගිලී පාවෙනවලු සෙල්සියස් 30 දී නේ. සෙල්සියස් අංශක 30 දී මේ මුළු පරිමාව අපි තුමු මුළු පරිමාව v කියලා. તો මුළු පරිමාවෙන් 140ක් ගිලිලා තියෙනවා. එහෙනම් මේ ගිලිච්ච පරිමාව නෙමේ තියෙන්නේ. ගිල්ලා පාවෙන පරිමාව 140යි. දැන් එතකොට අපි දන්නවා ගිලුණු පරිමාව මතනේ උඩුකුරු තෙරපුම තීරණය වෙන්නේ. එහෙනම් මෙයාගේ උඩුකුරු තෙරපුම වෙන්නේ මම මේ අවස්ථාවේ උඩුකුරු තෙරපුම u1 කියලා ගන්න. ඒක සමානයි මුළු පරිමාවෙන් 140. අපි දන්නවා v rho g නේ. උඩුකුරු තෙරපුම සමානයි v rho g. v කියලා කියන්නේ මේ ගිල්ලා තියෙන පරිමාවනේ. ගිල්ලා තියෙන පරිමාව ගෝලයේ මුළු පරිමාවෙන් 140ක්. 140ක් මුළු පරිමාවෙන්. රෝ කියන්නේ ඝනත්වය කාගේද? ජලයේ මොන උෂ්ණත්වයේදීද? සෙල්සියස් 30 දී. හරි? ඊට පස්සේ g. ඔන්න මේ තමයි සෙල්සියස් 30 දී මෙයාගේ උඩුකුරු තෙරපුම. ඊට පස්සේ මේ පද්ධතිය උෂ්ණත්වය 130 දක්වා ඉහළ නංවනවලු. හරි? 130ක් දක්වා ඉහළ නංවනවලු. දැන් ගෝලයෙන් කොච්චර පරිමාවක් ගිල්ලා පාවෙනවද කියලා අහනවා. හිතන්නකෝ. දැන් කොච්චර පරිමාවක්ද ගිල්ලා පාවෙන්නේ කියලා අපෙන් අහන්නේ. දැන් මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා. උෂ්ණත්වය වැඩි වෙද්දි මේ ගෝලය පරිමාවත් ප්‍රසාරණය වෙනවා. ඒ නිසා ගෝලයේ දැන් පරිමාව අපි දන්නේ නැහැ. ඒ දැන් පරිමාව අපි v' කියලා ගමුකෝ. හරිද? අපි දන්නේ නැහැ දැන් කොච්චර පරිමාවද කියලා අපි ඒක v' කියලා ගන්නවා. පැහැදිලිද? එතකොට දැන් උඩුකුරු තෙරපුම මම නිකන් ගන්නකෝ u2 කියලා. එහෙනම් u2 කියලා කියන්නේ දැන් අපි මේ බලන්නකෝ. දැන් මෙච්චරක් ගිල්ල පාවෙලානේ. ඒ ගිල්ල පාවෙන ප්‍රමාණය දැන් වෙනස් වෙන්න ඕන. හේතුව ගිල්ල පාවෙන ප්‍රමාණය දැන් මෙයා ප්‍රසාරණය වීමත් වෙනවා. ඊට අමතරව මේ ද්‍රවයත් මොනවා වෙලාද? ද්‍රවයේ ඝනත්වයත් වෙනස් වෙනවානේ. උෂ්ණත්වය වෙනස් වෙද්දි මේ ද්‍රවයේ ඝනත්වයත් වෙනස් වෙනවා. පැහැදිලිද? එතකොට අපි දැන් මෙතනට u2 ආදේශ කරොත් මුළු පරිමාවෙන් අපි හිතමුකෝ x 100ට x පරිමාණයක් නැත්නම් 100ට x ප්‍රතිශතයක් 100න් x ප්‍රමාණයක් ගිල්ල පාවෙනවා කියලා. දැන් මුළු පරිමාව v'. එහෙනම් v' වලින් 100න් x ප්‍රමාණයක්. රෝ කියලා කියන්නේ දැන් ද්‍රවයේ ඝනත්වය ගිල්ලා ඉන්න. ද්‍රවයේ ඝනත්වය දැන් මොන උෂ්ණත්වයේද? මේක කතා කරන්නේ සෙල්සියස් 120 දී. එහෙනම් රෝ 120. වතාවත් g. දැන් මොකද්ද වෙන්න ඕනේ? අවස්ථා දෙකේදීම මෙයාගේ බර මොකක් වෙනවද? බර බැලන්ස් කරගන්නේ මේ උඩුකුරු තෙරපුමේ. තේරුම් ගන්න. මේ අවස්ථා දෙකේදීම මේ ගෝලයේ බර බැලන්ස් කරගෙන ඉන්නවා කවුද? උඩුකුරු තෙරපුම. ඒකනේ මේක පාවෙන්නේ. බරයි උඩුකුරු තෙරපුමයි සමාන වෙන අවස්ථාව ආවට පස්සේ තමයි ඒ වස්තුව පාවෙන්නේ. එහෙනම් මේ අවස්ථා දෙකේදීම උඩුකුරු තෙරපුම මගින් බර සමතුලිත කරලා තියෙනවා. ඒ කියන්නේ මේ අවස්ථා දෙකේදීම බර සමාන කරගත්තොත් පාවෙන්න පුළුවන්. හරි. අපි දන්නවා මෙයා දැන් රත් කරා කියලා මෙයාගේ බර වෙනස් වෙන්නේ නැහැ. බර වෙනස් වෙන්නේ නැහැ. බර වෙනස් වෙන්නේ නැත්තම් මේ අවස්ථා දෙකේදීම බර බැලන්ස් කරගන්නේ උඩුකුරු තෙරපුම එන්නේ. ඒකේ තේරුම අවස්ථා දෙකේදීම උඩුකුරු තෙරපුම සමාන වෙන්න ඕන. එහෙනම් u1 සමානයි u2 වෙන්න ඕන.
හරිද? u1 කියලා කියන්නේ 100න් 40 v රෝ 30 g සමානයි x බෙදීම 100 v dash රෝ 120 g. දැන් මෙතන මේ බලන්නකෝ. g ට g කොහොමත් කැපිලා යනවනේ. මේ 100ට මේ 100 කපලා අයින් කරන්න පුළුවන්. දැන් මෙතනින් අපි දන්නේ නැති දෙන්නේ කියන මෙන්න මේ දෙන්න අතර සම්බන්ධය තාම දන්නේ නැහැ. මෙන්න මේ දෙන්න අතර සම්බන්ධය දන්නෙත් නැහැ. මට මෙන්න මේම තොරතුරු ටිකක් පෙන්වන්න පුළුවන්. පොඩ්ඩක් අපි බලමු මේ. මේ බලන්නකෝ. මේ තියෙන්නේ සෙල්සියස් 30 දී මේ ගෝලයේ පරිමාව. මේ v dash කියන්නේ සෙල්සියස් 120 දී ගෝලයේ පරිමාව. එහෙනම් අපි ওই අවස්ථාවට v dash සමානයි v වතාවක් 1 ධන ගැමා ඩෙල්ටා තීටා. මෙන්න මේක දානවා. දැන් ඕකේ මේ ගැමා කියලා කියන්නේ කවුද? ගෝලයේනේ. ගෝලයේ ගැමා. ගෝලයේ පරිමාප සාරණතාව. හරිද? එතකොට මට පුළුවන් ඕනනම් දැන් මේ v dash තියෙන තැනට මේක ආදේශ කරන්න. ඒ වගේම තව සම්බන්ධයක් මට ගොඩනගා ගන්න පුළුවන් නේ. ඒ තමයි රෝ 120 සමානයි රෝ 30 බෙදීම 1 ධන ගැමා ද්‍රවය ඩෙල්ටා තීටා. පැහැදිලිද? ඩෙල්ටා තීටා. ඔන්න ඔය දෙන්නම මම දැන් මේකට ආදේශ කරනවා. බලන්න. එහෙනම් 40 v රෝ 30 සමානයි x v dash වෙනුවට මේක ආදේශ කරනවා v වතාවක් 1 ධන ගැමා ගෝලය ඩෙල්ටා තීටා බෙදීම හරි බෙදීම රෝ 120 යගේනේ ආදේශ කරන්න බෙදීම නෙවෙයි සෝරි ගුණ කිරීමනේ ගුණ කිරීම දැන් මම මේ දෙන්න හොයාගත්තා මේ දෙන්නගේ වැඩ ඉවරයි එතකොට මේ රෝ 120 නේ මෙතනට එන්නේ 120 කියන්නේ රෝ 30 බෙදීම 1 දන්න ගැමා ද්‍රව ඩෙල්ටා තීටා. හරි. එතකොට මෙතනින් අපිට පේන්න ඕන මේ v රෝ 30 මේ v ඉන්නවා රෝ 30 ඉන්නවා කැපිලා යනවනේ. එතකොට මෙතින් පේනවා 40 සමාන වෙන්න ඕන. මම මෙතන 40 සමාන වෙන්න ඕන. හරිද? x වතාවක් 1 ධන රෝ ගෝලය ඩෙල්ටා තීටා බෙදීම 1 ධන රෝ ද්‍රව ඩෙල්ටා තීටා. හරි. දැන් මේකෙන් පුළුවන් අපිට x උක්ත කරගන්න. බලන්න x හදාගමු අපි. එහෙනම් x සමානයි 40 වතාවක් 1 ධන ගැමා ද්‍රව ඩෙල්ටා තීටා බෙදීම 1 ධන ගැමා ගෝලය ඩෙල්ටා තීටා. හරි. ඔන්න x වලා ගේනවා. x කියන්නේ අපි දන්නවා 100ට කීයක්ද කියලානේ කියන්නේ. එහෙනම් 40 ගුණ කිරීම 1 ධන ද්‍රවයේ පරිමාප සාරණතාව අපිට දීලා තියෙනවා 2.0.72 ගුණ කිරීම 10 ඍණ 3යි ඈ. උෂ්ණත්ව වෙනස අපිට දීලා තියෙනවා සෙල්සියස් 30 ඉඳන් 130 දක්වා 100යි. හරි මෙතනට 100යි. ඔක බෙදීම 1 ධන ගෝලයේ පරිමාප සාරණතාවය. බලන්න ගෝලයේ පරිමාප සාරණතාවය දීලා නැහැ වෙනකොට දීලා දෙනවා රේඛීය ප්‍රසාරණතාවයනේ. එහෙනම් රේඛීය ප්‍රසාරණතාවය දුන්නාම කොහොමද පරිමාප ප්‍රසාරණතාවය හොයන්නේ? ඒක 3ෙන් ගුණ කරලා. එහෙනම් 3 ගුණ කිරීම 2 ගුණ කිරීම 10 ඍණ 5. හරි? ගුණ කිරීම උෂ්ණත්ව වෙනස අර කලින් උෂ්ණත්ව වෙනසමයි 100යි. එහෙනම් මෙන්න. එතකොට අපිට මේක සුළු කරාම 40 මෙතන එනවා 1 ධන 10 ඍණ 1යි කියන්නේ 0.2.72 බෙදීම මෙතන එනවා 1 ධන 3 2 6යි මෙතන ගුණ ගුණාම 10 ඍණ 3යි 10 ගුණ කිරීම 10 ඍණ 3යි ඒ කියන්නේ 0.0.06ක් හරිද
දැන් තියෙන්නේ මොකද්ද? දැන් තියෙන්නේ මේක ලේසි විදිය සුළු කරන්නේ 40 වරක් 40යි ධන මේක 40න් ගුණ කරන්න. ඒතර එනවා 8යි 8යි 2යි 2 8යි. ඒතර එනවා 8.2.8 බෙදීම 1.0.06. හරිද? එතකොට මෙතන එනවා 48.2.88 බෙදීම 1.0.06. ඒක ආසන්නව අපිට බැලුවහම පේනවා බෙදුවොත් ආසන්න වශයෙන් 48ක් විතර තමයි එන්නේ නේ. ඒක 148ක් විතර තමයි අපිට ගන්න වෙන්නේ. ඒ වුණත් උත්තරේ වෙන්නේ x වලගේ 48ක් විතරනේ ආසන්න වශයෙන්. ආසන්න වශයෙන් 48ක්. ඔතන දීලා තියෙන උත්තර වලින් වඩා කිට්ටු වගේ වෙන්නේ 48. ඒ වුණත් උත්තරේ 25 5 තමයි අපිට තෝරගන්න වෙන්නේ. උත්තරේ 25 5. ගාන දීර්ඝයි ටිකක්. දන්නවනේ කොහොමද අගට යනකොට ටික අමාරු ප්‍රශ්න තියෙන්නේ. ඒ ප්‍රශ්න දැන් අපි MCQ පේපර් එක මෙහෙම එන්නේ නැහැ කියලා කියන්න බෑ. හරි. මේවා එනවා. ඒ නිසා මේ පුරුදු වෙන්න ඕන කරා. හරි. අවශ්‍ය දේවල් ඉක්මනින් සටහන් කරගන්න. වීඩියෝ එක නතර කරලා ඔයාලට පුළුවන් අවශ්‍ය දේවල් ඉක්මනින් සටහන් කරගන්න. ඉක්මනින් සටහන් කරගන්න. හරි. ඒවා සටහන් කරගන්න වීඩියෝ එක නතර කරලා ඔයාලට පුළුවන් අවශ්‍ය දේවල් සටහන් කරගන්න. හරි. අපි යන් ඊළඟ ප්‍රශ්නෙට. හරි. බලන්න ප්‍රශ්න අංක 24. මේ වගේ ගැටලු අපි පන්තියේ සාකච්ඡා කරලා තියෙනවා. බලන්න. හරි මැද පළුද්දක් සහිත මීටර 4ක් දිග දණ්ඩක උෂ්ණත්වය සෙල්සියස් 16කින් ඉහළ නැංවූ විට එහි මැදින් x දුරක් ඉහළට එසවෙන ආකාරයේ රූපය දැක්වේ. මැදින් x දුරක් ඉහළට එස වෙලා. දණ්ඩ සාදා ඇති ද්‍රව්‍යයේ රේඛීය ප්‍රසාරණතාව 8 ගුණ කිරීම 10 ඍණ 6ක් නම් x අගය වෙන්නේ. අපි දන්නවා මේ වගේ වෙලාවට දැන් ඔය දණ්ඩ තියෙනවනේ. මේ දණ්ඩේ කලින් හිතන්නකො මේ තියෙන දණ්ඩ තියෙන විදිය. දැන් මෙයා ගොඩාක් වෙලාවට වෙන්නේ මැදින් පොඩි පළුද්දක් තිබිලානේ. ප්‍රසාරණය වෙනවා දෙපැත්තෙන් තද වෙලා නම් ඉන්නේ. ප්‍රසාරණය වෙනවා පළුද්ද තියෙන තැනින් ඉස්සිලා නැමෙනවා මේක. ඕකනේ වෙන්නේ. දැන් මේ වැඩක්. මේ කල්නොත් මේ වගේ ගැටලු හදලා තියෙනවා. හරි. මෙන්න මේ ඉස්සිච්ච දුර x ප්‍රමාණයක් කියලානේ කියන්නේ. හරි. මම මේක ටිකක් ලොකුවට අදින්නම්කෝ. දැන් උකර තොරතුරු මාක් කරද්දී ගැටලු වෙන්න පුළුවන්. හරි. දැන් මේ මැද තිබ්බ පළුද්ද නිසා මෙයා ප්‍රසාරණය වෙනකොට මෙහෙම මැදින් ඉස්සිලා තියෙනවා. හරි. දැන් මෙයාම තමයි මේ ප්‍රසාරණය වෙලා තියෙන්නේ. හරි. අපි දන්නවා මේ වගේ වෙලාවට මේ දණ්ඩ ගොඩක් දිගයිනේ. හැබැයි මෙතනින් ඉහළට එස වෙන ප්‍රමාණය බොහොම පොඩි. අපි ඒක x කියලා ගමු. හරි. එතකොට මේ බලන්න දැන් මේ දණ්ඩ දැන් මේ මීටර් 4ක් සම්පූර්ණයෙන් දිගයි නම් මෙන්න මේ කොටස මීටර් කීයද දිග? මීටර් 2ක් නේ. මේ කොටස මීටර් 2ක්. මම පස්සේ මේකට ඉලක්කම් දාන මේ කොටස L කියලා ගන්නකො. දැන් ප්‍රසාරණය වීමෙන් පස්සේ මේ කොටස තමයි මෙච්චරක් දික් වෙලා තියෙන්නේ. ඒ අලුත් දිග මම L ඩෑෂ් කියලා ගන්නවා. හරි? L ඩෑෂ් කියලා ගන්න. දැන් ඔයාලට පේනවා මෙතන දැන් ඍජු කෝණේ ත්‍රිකෝණයක් ගොඩ නැගිලා තියෙනවා. එහෙනම් මෙතෙන්ට පුළුවන් පයිතගරස් සම්බන්ධය දාන්න. දැන් පයිතගරස් සම්බන්ධය දැම්මහම හොඳට බලාගන්න. පයිතගරස් සම්බන්ධය දැම්මහම මේ තුන් දෙනා මේ පාද තුන අතර සම්බන්ධය කොහොමද එන්නේ? අපිට තේරෙන්න ඕන L ඩෑෂ් වල වර්ගය. හරි? බලන්න L ඩෑෂ් වල වර්ගය සමාන වෙනවා L වර්ගය ධන x වර්ගයට. පැහැදිලිද? හරි. ඒ වගේම
දැන් අපි දන්නවා මේ L සහ L dash අතර සම්බන්ධයකුත් තියෙනවානේ. මොකද්ද ඔය දෙන්න අතර තියෙන සම්බන්ධය කියලා බලන්න. අපි දන්නවා ඔය L dash සමානයි L වතාවක් 1 ධන ඇල්ෆා ඩෙල්ටා තීටා. හරි? ඇයි? මේ තියෙන ප්‍රසාරණයට කලින් දිග, මේ තියෙන ප්‍රසාරණයට පස්සේ දිග. මේ දෙන්න අතර තියෙන සම්බන්ධය මෙන්න මේක. එහෙනම් මට පුළුවන් L dash වලට කෙලිම මෙන්න මෙයාගේ ආදේශ කරන්න. එතකොට මෙතන එනවා L වතාවක් 1 ධන ඇල්ෆා ඩෙල්ටා තීටා. හරි? එයාගේ මොකද්ද? එයාගේ වර්ගය සමානයි L වර්ගය ධන x වර්ගය. හරි. දැන් මේ බලන්න මේකේ වර්ගය කියන්නේ. එහෙනම් L වර්ගය ධන 1 ධන ඇල්ෆා ඩෙල්ටා තීටා වල වර්ගය සමානයි L වර්ග ධන x වර්ග වෙනවා. දැන් මේක සුළු කරගත්තොත් L වර්ගය ධන L වර්ග ඇල්ෆා ඩෙල්ටා ඔය මෙහෙම ගමුකෝ. හරි sorry. මෙතන වැරදි. L වර්ගය දැන් මේක මේ ඔයාලට පුළුවන් මෙන්න මේ පදය වෙනම සුළු කරලා බලන්න. බැලුවහම මොකද්ද ලැබෙන ප්‍රතිඵලය? 1 ධන 2යි ඇල්ෆා ඩෙල්ටා තීටා ධන ඇල්ෆා වර්ග තීටා වර්ග. හරි? සමානයි L වර්ග ධන x වර්ග. ඕකනේ එන්නේ. හරිද? ඒතර අපිට පුළුවන් මෙන්න මේ පද නොසලකා හරින්න. ඇයි ඒ? අපි දන්නවා ප්‍රසාරණ සංගුණකවල ඉහළ බලපද හෝ ප්‍රසාරණ සංගුණක අතර ගුණිත සලකුවාම මේවා ගොඩාක් කුඩා නිසා මේවයි වර්ග පද එහෙම නැත්නම් ඝන පද එහෙම නැත්නම් ගුණිත පද ගොඩාක් දුරට ඊටාම කුඩා වෙනවා. ඒ නිසා අපි මේක ආසන්නව බිඳුවට සමාන කරගත්තොත් මේ පදය ආසන්න වශයෙන් බිඳුවට බොහෝම කිට්ටු පදයක්. ඒ නිසා මේක මේකෙන් ගලවලා අයින් කරලා දාන්න පුළුවන්. ගැටලුවක් වෙන්නේ නැහැ. චූටි අගයක් නේ. ඒක ගලවලා අයින් කරනවා. අයින් කරාම අපිට ලැබෙනවා L වර්ගය 1 ධන 2යි ඇල්ෆා ඩෙල්ටා තීටා සමානයි L වර්ග ධන x වර්ග. දැන් බලන්න L වර්ග වලින් මේ පද ගුණ කරන්න. එහෙනම් L වර්ග ධන 2යි L වර්ග ඇල්ෆා ඩෙල්ටා තීටා සමානයි L වර්ග ධන x වර්ග. දැන් බැලුවාම පේනවනේ දෙපැත්තෙම L වර්ග ඉන්නවා. අඩු කරලා දාන්න පුළුවන් නේ. අඩු කරලා දැම්මොත් අපිට ඉතිරි වෙන්නේ 2යි L වර්ග ඇල්ෆා ඩෙල්ටා තීටා සමානයි x වර්ගය. එහෙනම් මම දැන් මෙතනින් හරිද? මෙතනින් පස්සේ මම වැඩේට එනවා x වර්ගය x උක්ත කරගන්න හදන්නේ. දැන් මේක අහන්නේ ප්‍රශ්නේ හොඳට බලන්න. ප්‍රශ්නේ අහන්නේ කවුරු ගැනද? අපෙන් අහන්නේ x ඊයගේ මොකද? එහෙනම් x උක්ත කරගමු. x සමානයි 2යි L වර්ග ඇල්ෆා ඩෙල්ටා තීටා. මෙයාගේ මොකද්ද? වර්ගමූලයනේ. දෙපැත්තම වර්ග කරාම x උක්ත කරගන්න පුළුවන්. වර්ගමූල ගත්තා. වර්ගනේ තිබ්බේ. හරි. දැන් අපිට ඕන මේ L වර්ගයේ L එළියට ගන්න පුළුවන්. L එළියට ගත්තොත් ඇතුලේ ඉන්නේ 2යි ඇල්ෆා ඩෙල්ටා තීටා. හරි. දැන් ගොඩක් අය වරද්ද ගන්න තැන තමයි මෙතන. මම මේ L කියලා ගත්තේ මේ දණ්ඩේ දිගින් භාගයක්. දන්නවා මුළු දණ්ඩේ දිග මීටර 4යි. දිගින් භාගයක් කියන්නේ මීටර කීයද? මීටර 2යි. 2යි ඇල්ෆා. ඇල්ෆා බලාගේ දීලා තිනවා 8 ගුණ කිරීම 10 ඍණ 6ක් කියලා. 8 ගුණ කිරීම 10 ඍණ 6ක් කියලා. එතකොට උෂ්ණත්වයේ වෙනස් වීම සෙල්සියස් 16ක්. 16කින් වෙනස් වෙලාලු. එහෙනම් දැන් සුළු කරන් තියෙන්නේ. මේ දෙවරක්කට 16යි. 16ව වර්ගයක් තියෙනවානේ. එහෙනම් 16ක් එළියට ගන්න පුළුවන්. එහෙනම් දෙවරක් 16යි. 10 ඍණ 6 එළියට ගත්තාම 10 ඍණ 3ක් වෙනවා. එහෙනම් 32 ගුණ කිරීම 10 ඍණ 3යි. 32 ගුණ කිරීම 10 ඍණ 3යි. මේ ඉන්නේ මීටර වලින්. උතන උත්තර දීලා තියෙන්නේ සෙන්ටිමීටර වලින්. අපි දන්නවා මීටර සෙන්ටිමීටර කරන්න 100ෙන් ගුණ කරන්න ඕන. එතකොට 32 ගුණ කිරීම 10 ඍණ 3 ගුණ කිරීම 100 කියලා කියන්නේ 32 ගුණ කිරීම 10 ඍණ 1යිනේ. ඒ කියන්නේ මේක 10ෙන් බෙදෙනවා. ඒ කියන්නේ 3.2 සෙන්ටිමීටර. එහෙනම් උත්තරේ වෙන්නේ 3.2 සෙන්ටිමීටර. හරි? එම් උත්තරයක් තියෙනව නේද? උත්තරේ 3. 3.2 සෙන්ටිමීටර. උත්තරේ 3. හරි? දැන් මේ ක්‍රමය මම දිගින් දිගටම ඔයාලට කියලා දීලා තියෙනවා. ඒ නිසා උත්සාහ කරන්න දිගටම මේ ක්‍රමයේ තේරුම් ගන්න. ඒ කියන්නේ මේ වගේ ගැටලුවකදී කොහොමද මේ ගැටලුව ගැන හිතන ආකාරය කියලා අපි
කියලා තියෙනවා දිගට. මේක උත්සාහ කරන් තේරුම් ගන්න. ඉක්මනට හදාගන්න. අවශ්‍ය වීඩියෝ එක නතර කරලා අවශ්‍ය දේවල් ලියා ගන්න. හරි. අපි යන් ඊළඟ ගැටලුවට. හරි. ප්‍රශ්නාංක 23. ප්‍රශ්නාංක 23. වීදුරු බීකරයක් සෙල්සියස් 4 ඇති ජලයෙන් සම්පූර්ණයෙන් පුරවා තිබේ. හරි? සෙල්සියස් 4 ජලයෙන් සම්පූර්ණයෙන් පුරවලා තියෙනවා. හරි. මොකද වෙන්නේ කියලා අහනවා මේ. රත් කරද්දි මොකද්ද වෙන්නේ? සිසිල් කරද්දි මොකද්ද වෙන්නේ කියලා තමයි අහන්නේ. ඒ කියන්නේ උතුරා යනවද නැද්ද? මොනවාද එහෙම කන්නේ අහන්නේ. ළමයි ඔයාලා දන්නවා මොකද්ද මේ ජලයේ අනියම් ප්‍රසාරණය කියලා. මොකද්ද ජලයේ තියෙනවා සාමාන්‍ය ද්‍රව්‍යයක් අපි කිව්වනේ. සාමාන්‍ය ද්‍රව්‍යයක් උෂ්ණත්වයේ ඉහළ යද්දී එයාගේ පරිමාව වැඩි වෙනවා. මොකද වෙන්නේ? පරිමාව වැඩි වෙන එක. හැබැයි ජලයේ තියෙන විශේෂ ලක්ෂණයක් තියෙනවා. මෙහෙම පරිමාව වැඩි වෙන එක මුලින්ම පරිමාව උෂ්ණත්වය වැඩි කරද්දී අඩු වෙලා තමයි නැවත වැඩි වෙන්නේ. තේරෙනවද? මේ පරිමාව අඩු වෙලා නැවත වැඩි වෙන ගතියක් තියෙනවා. මේක වෙනවා සෙල්සියස් 4 දක්වා බිඳුවේ ඉඳන්. එතකොට මෙන්න මේ කොටසේදී මොකද්ද වෙලා තියෙන්නේ? අර ප්‍රසාරණය වෙනවා වෙනුවට සංකෝචනය වීමක් වෙලා තියෙනවා. මේක තමයි ජලයේ අනියම් ප්‍රසාරණය. ඒතර ඔය කොටසේදී ජලය මොකද්ද වෙන්නේ? දැන් සාමාන්‍ය කෙනෙක් වෙන්න ඕන ඝනත්වය උෂ්ණත්වයත් එක්ක අඩු වෙන එකනේ. උෂ්ණත්වය අඩු වෙන එක මෙහෙම වෙන්න ඕන. ඒ වුණාට ජලය කොහොම නෙවෙයි වෙලා තියෙන්නේ. ජලය ඝනත්වයේ මේ 4 වෙනි සෙල්සියස් 4 දක්වා ඝනත්වය වැඩි වෙලා තමයි නැවත අඩු වෙන්න පටන් ගන්න. ඒතර මේ බලන්න සාමාන්‍ය කෙනාට වඩා පොඩ්ඩක් මෙන්න මේ කලාපෙදි වෙනස් වෙලා තියෙනවා. මේකට අපි කියනවා ජලයේ අනියම් ප්‍රසාරණය කියලා. හරි? දැන් මොකද්ද වෙන්නේ? දැන් භාජනයක ජලය පුරවලා තියෙනවා. හරිද? ජලය පුරවලා තියෙනවා. තියෙන්නේ මොන ජලයේද? සම්පූර්ණ මේ ජලය පුරවලා. හරිද? සම්පූර්ණයෙන් ජලය පුරවලා තියෙන්නේ. ඉන්නේ සෙල්සියස් 4 ජලය. පොඩක් කල්පනා කරන්න. දැන් අපි මේක රත් කරනවා. මේක රත් කරොත් මොකද වෙන්නේ? මේක රත් කරොත් ඒ කියන්නේ 4ට වඩා උෂ්ණත්වය වැඩි වෙනවා. වැඩි වෙනකොට ජලයේ පරිමාව මොකක් වෙනවද? ජලයේ පරිමාව වැඩි වෙනවා. පරිමාව වැඩි වෙනවා අනිවාර්යයෙන්ම මෙයා උතුරලා යනවා. ඒයි ප්‍රසාරණය වීම නිසා මෙයා උතුරලා යනවා. 4ට වඩා සිසිල් කරනවා මේ. උෂ්ණත්වය 4ට වඩා සිසිල් කරද්දී නැවතත් මොකද්ද වෙන්නේ මේ? පරිමාව නැවත වැඩි වෙනවා. එහෙනම් 4ට වඩා මෙයා සිසිල් කරද්දී ආපහු පරිමාව වැඩි වෙන නිසා 4ට වඩා සිසිල් කරද්දිත් මෙයා මොනවා වෙනවද? උතුරලා යනවා. එහෙනම් උෂ්ණත්වය 4ට වඩා වැඩි කරද්දිත් මෙයා උතුරනවා. සිසිල් කරත් උතුරනවා. උත්තරේ වෙන්නේ මොකද්ද? 4 වෙනි එක. ඒ රත් කළද, සිසිල් කළද උතුරා යයි. පැහැදිලිද? හරි. අවශ්‍ය දේවල් සටහන් කරගන්න පුළුවන් වීඩියෝ එක නතර කරලා. හරි ඊළඟ ප්‍රශ්නෙට යමු. ප්‍රශ්නාංක 22. හරි. පළල් භාජනයක ද්‍රව පෘෂ්ඨයේ සිට සෙන්ටිමීටර් 4 සෙන්ටිමීටර් 6 ගැඹුරු ස්ථාන දෙකකදී භාජනයේ බිත්ති මත ඇති කුඩා සිදුරු දෙකකින් පිටවන ද්‍රවය පොළව මත එකම තැනකදී පතිත වේ. භාජනයේ ඇති ද්‍රවයේ ගැඹුර වන්නේ. හරි. මේකේ බොහොම සරල සංකල්පයක් තියෙන්නේ. තේරුම් ගන්න. මේ බලන්නකෝ. අපි ද්‍රව භාජනයක මේ වගේ වෙලාවක ඔන්නෝම ද්‍රව භාජනයක් තියෙනවා. හිතන්නකෝ. මේකේ සිදුරක් කපනවා පතුලේ ඉඳන් H උසකින්. පතුලේ ඉඳන් H උසකින්. ඒ වගේම මේ ඉහළ ජල මට්ටමේ ඉඳන් H ගැඹුරක් පහලින් තව සිදුරක් කපනවා. විශාල ටැංකියකට මේ කතාව ගේන්නේ. හරි. දැන් මේ වගේ වෙලාවට මෙතනින් පිට වෙන මේ ජලය වැටෙන තැනටම දැන් හිතන්න පොළවේ තියලා තියෙන්නේ මෙයා කියලා. හරිද? මේ ජලය වැටෙන තැනටම මෙතනින් පිට වෙන ජලයත් ඇවිල්ලා වැටෙනවා. හරිද? එහෙම වෙන්න නම් මොකද්ද මේ සම්බන්ධතාවය කියලා දැන් තේරෙන්න ඕන. එහෙම වෙන්න නම් මේ ජල පෘෂ්ඨයේ ඉඳන් H ගැඹුරක් පහළින් තියෙන සිදුරෙයි පතුලේ ඉඳන් H උසක් ඉහළින් තියෙන සිදුරෙයි පිට වෙන ජලයයි තමයි මේ එකම මට්ටමට වැටෙන්නේ. හොඳට මතක තියාගන්න මෙයාගේ පතුල මට්ටමේදී තමයි එකම තැනට වැටෙන්නේ. හරිද? හදිසියවත් මෙයා දැන් මොකක් හරි කණුවක් උඩ තිබ්බනම් මේවා මෙතනින් පස්සේ මෙයා මෙහෙම වැටෙයි, මෙයා මෙහෙම වැටෙයි.
එකම තැනට වැටෙන්නේ නැහැ. හැබැයි මේ මට්ටමේදී දෙන්න එකම තැනට වැටෙනවා. ඔක තමයි සම්බන්ධය. පැහැදිලිද? හරි. ඒ සම්බන්ධය දන්නවනම් ඔයාලට තේරෙනවා දැන් මේකේ මෙතන h දීලා තියෙනවනේ 4යි කියලා. එහෙනම් මෙතනත් කීයක් වෙන්න ඕනද? මෙතනත් 4ක් වෙන්න. මෙතනාගේ දීලා තියෙනවනේ 4යි කියලා. ඒ වගේ මෙතන ඉඳන් මෙතනට කීයද? මෙතන ඉඳන් මෙතනට 6යි කියලා ප්‍රශ්නේ දීලා තියෙනවා. එහෙනම් මේ බලන්නකෝ. මෙතනට 6යි, මෙතන 4යි ඔක්කොම උස 10යි. ඒක සෙන්ටිමීටර් 10යි නේ. සෙන්ටිමීටර් 10යි. උත්තරේ 1. 22 1. හරි. අවශ්‍ය දේවල් සටහන් කරගන්න. බලන්න ප්‍රශ්නය 21. රූපයේ දැක්වෙන පරිදි පටු වීදුරු නලයක් තුල ද්‍රව කඳක් ස්ථිර කර ඇත්තේ තීටා නෝට් උෂ්ණත්වයක් යටතේය. තීටා නෝට් උෂ්ණත්වයේදීම ක්‍රමාංකනය කළ නලය මත ලකුණු කළ පරිමාණයක් ඇසුරෙන් ද්‍රව කඳක දිග කියවනු ලැබේ. ලබන්නේ මම එතන පොඩි වෙනසක් කරගන්න කිව්වා මතක ඇති. ලබන්නේ L නෝට් කියලා සටහන් කරගන්න කිව්වනේ. L නෝට් ලබන්නේ L නෝට් පද්ධතියේ උෂ්ණත්වයේ තීට ප්‍රමාණය ඉහළ නැංවූ විට ද්‍රව කඳේ නව දිගෙහි කියවීම වන්නේ. වීදුරු වල රේඛීය ප්‍රසාරණතාව ඇල්ෆා වන අතර ද්‍රවයේ පරිමාප ප්‍රසාරණතාව ගැමා වේ. හරි. දැන් නලයක් ඇතුලේ මේ බලන්නකෝ. ද්‍රව කඳක් හිර කරලා තියෙනවා. දැන් මේ හිර කරලා තියෙන ද්‍රව කඳේ දිග L නෝට් හරි L නෝට් කියලා ගන්නවා. හිතන්න මේ හරස්කඩ වර්ගඵලය මේ නලයේ හරස්කඩ වර්ගඵලය අපි A කියලා ගමුකෝ. ඒතර අපිට තේරෙන්න ඕනේ මේකේ හිර වෙලා තියෙන ද්‍රව පරිමාණ මොකක්ද කියලා අහුවොත් L නෝට් වතාවක් A. එහෙම නැත්නම් Al නෝට්. දැන් මේ පද්ධතියේ උෂ්ණත්වය ඩෙල්ටා තීටා ප්‍රමාණයකින් ඉහළ නැංගුවොත් දැන් මොකද්ද වෙන්නේ කියලා බලමු. මෙන්න නලය. මෙන්න අර ද්‍රව කඳ. දැන් මොකද්ද වෙන්නේ? අලුත් දිගක් තියෙනවා. මේක අපි දන්නේ නැහැ. ඒක L ඩෑෂ් කියලා ගමුකෝ. ඒ වගේම මෙයාගේ හරස් කඩක් දැන් වෙනස් වෙන්න ඕන. හරස් කඩ අලුත් හරස් කඩක් නේ. එයත් ප්‍රසාරණය වෙනවනේ. එයා A ඩෑෂ් කියලා ගන්න. දැන් මෙන්න ද්‍රවය තියෙනවා. හරි? ඉර වෙච්ච ද්‍රවය. දැන් අපෙන් අහන්නේ මෙන්න මේ L ඩෑෂ් නේ. නව කියවීම මොකක්ද කියලා අහන්නේ. දැන් බලමු අපි හදන්න. හරි? මෙච්චරයි. කල්පනා කරන්න. දැන් මේකෙදී දැන් බලන්න මෙතන ද්‍රවය තියෙනවා කොච්චර පරිමාද Al නෝට් ද්‍රව පරිමාවක් තියෙනවා. මෙතනදී ද්‍රව පරිමාව A ඩෑෂ් L ඩෑෂ්. හරි පොඩක් කල්පනා කරන්න. දැන් මෙතන තියෙන ද්‍රව පරිමාව මම V කියලා ගත්තොත් V සමානයි Al නෝට්. මෙතන තියෙන ද්‍රව පරිමාව V ඩෑෂ් කියලා ගත්තොත් එයා A ඩෑෂ් L ඩෑෂ් වෙනවා. හරිද? අපි දන්නවා මේ උෂ්ණත්වය වැඩි වෙන්න කලින් තියෙන පරිමාවයි උෂ්ණත්වය වැඩි වීමෙන් පසු පරිමාවයි අතර සම්බන්ධයක් තියෙනවානේ. මොකද ඒ සම්බන්ධය V ඩෑෂ් සමානයි V වතාවක් 1 ධන ගැමා ඩෙල්ටා තීටා. දැන් මතක ඇති ද්‍රව ප්‍රසාරණය ගැන ඉගෙන ගත්ත අයට මෙතන අපි මේ කතා කරන ප්‍රසාරණය සත්‍ය ප්‍රසාරණතා සංගුණකය. මේක නම් කරේ මොකද්ද? සත්‍ය ප්‍රසාරණතා සංගුණකය. දුෂ්‍යක නෙවෙයි. හරි? එහෙනම් V ඩෑෂ් කියලා කියන්නේ මොකද්ද? A ඩෑෂ් L ඩෑෂ්. V කියලා කියන්නේ මොකද්ද? Al නෝට් 1 ධන ගැමා ඩෙල්ටා තීටා. අපි ඩෙල්ටා තීටා දාගමුකෝ. ඩෙල්ටා තීටා. පැහැදිලිද? අන්න හරි. දැන් ඔතන මේ ද්‍රවයේ පරිමාප ප්‍රසාරණතාවය දීලා තියෙනවා. හරි? මේ තියෙන ද්‍රවයේ ඒතර පරිමාප ප්‍රසාරණතාවය. හරි. ওই ටික තියෙනවා. දැන් අරනේ තොරතුරු ටික. ඊට පස්සේ අපිට තව දෙයක් තේරෙනවා. දැන් මේකේ හරස්කඩ ප්‍රසාරණය වීම අතර සම්බන්ධයක් නැද්ද? තියෙන්න ඕනේ. ඒ කියන්නේ A සහ A ඩෑෂ් අතර. එහෙනම් A ඩෑෂ් සමානයි A වතාවක් 1 ධන මෙතන එන්නේ බීටා ඩෙල්ටා තීටානේ. දැන් ඕකේ බීටා ගැන කියන්නේ නැහැ. ඕකේ කියන්නේ වීදුරු වල රේඛීය ප්‍රසාරණතාව. වීදුරු වලින් බටේ හදලා තියෙන්නේ. එහෙනම් මෙතන බීටා වෙනකොට අපිට දාගන්න පුළුවන් මොකද්ද? 2යි ඇල්ෆා. 2යි ඇල්ෆා දාගන්න. එහෙනම් මං මෙතන A ඩෑෂ් වලට මේක ආදේශ කරනවා. බලන්න. එතකොට එනවා A වතාවක් 1 ධන 2යි ඇල්ෆා ඩෙල්ටා තීටා. L ඩෑෂ් සමානයි
AL නෝට් 1 ධන ගැමා ඩෙල්ටා තීටා. හරි. දැන් මේකෙන් අපිට Aට A කපලා අයින් කරන්න පුළුවන්. අපෙන් අහන්නේ L ඩෑෂ් නේ. එහෙනම් මම L ඩෑෂ් දැන් උත්තර ගන්නවා. බලන්න L ඩෑෂ් සමානයි L නෝට් 1 ධන ගැමා ඩෙල්ටා තීටා බෙදීම 1 ධන 2යි ඇල්ෆා ඩෙල්ටා තීටා. මෙන්න L ඩෑෂ් වල අගය. දැන් මේක නේද අහන්නේ. බලන්න එහෙම උත්තරයක් තියනවද කියලා. උත්තර 1 නේ. හරි. හරි නේද? පළවෙනි උත්තරේ නේ. sorry. පළවෙනි එක. හරි. මේ බලන්නකො මේ මෙතන තියෙනවා දැන් මේ අපි ගත්තේ ප්‍රසාරණයෙන් පස්සේ මේ රසදිය කඳේ සත්‍ය දිග. හරි. තාම ගාන ඉවර නෑ. හරි. උත්තරේ ඉවරයි කියලා මේ ගන්න එපා. මේ තියෙන්නේ ප්‍රසාරණයෙන් පස්සේ රසදිය කඳේ ඇත්ත දිග. හැබැයි මේ L දිග පෙන්වන්නේ ඔය නලයේ ක්‍රමාංකිත පරිමාණයකින්. මොකකින්ද මේ දිග පෙන්වන්නේ? ඔය නලයේ ක්‍රමාංකණය කරලා තියෙන පරිමාණය. එතකොට ඇත්ත දිග මේක වුණාට නලයේ පෙන්නන දිග පාඨාංකය ඕක නෙවෙයි. එතකොට නලයේ පෙන්නන පාඨාංකය හොයන්න. හරි? නලයේ දැන් කියවන පාඨාංකය පෙන්වන්න. එයා පෙන්නන පාඨාංකය හොයන්න අපි දන්න සමීකරණය මොකක්ද? අපි දන්නවා නිවැරදි පාඨාංකය r dash නම් පෙන්නන පාඨාංකය r 1 ධන ඇල්ෆා ඩෙල්ටා තීටා. දැන් මේක වීදුරු නිසා මෙහෙම ගන්න පුළුවන්. දැන් මෙතන r dash කියන්නේ නිවැරදි පාඨාංකයනේ. ඒ කියන්නේ මෙයා. එයා ගන්න බෑ. එතකොට L නෝට් 1 ධන ගැමා ඩෙල්ටා තීටා බෙදීම 1 ධන 2යි ඇල්ෆා ඩෙල්ටා තීටා. මේක සමානයි අපි තුමේ දැන් පෙන්නන අපිට පෙන්නන පාඨාංකය අපි L ඩබල් ඩෑෂ් කියලා ගමු. දැන් මම මෙතන ඇත්තටම පෙන්නන පාඨාංකය L1 කියලා ගත්තට ඒ කියන්නේ ඇත්තම දිගනේ මේ L1 කියලා ගත්තේ. දැන් පෙන්නන පාඨාංකය මම ගන්නවා L ඩෑෂ්. එහෙම නැත්නම් R කියලාම ගන්නම්කෝ. පෙන්නපු පාඨාංකය R කියලා ගමු. ඒතර 1 ධන ඇල්ෆා ඩෙල්ටා තීටා. අපේ ප්‍රශ්නේ අහන්නේ මෙන්න මෙයා ගැන. පෙන්නන දැන් හොඳට බලන්න. කියවීම වන්නේ කියලා අහන්නේ. මේ ඇත්ත දිග නෙවෙයි අහන්නේ. එයා පෙන්නන දිග අහන්නේ. ඒ වුණොත් R අහන්නේ මේ. හරි? එහෙනම් R සමානයි මේ ගොඩක් අය මෙතනින් උත්තරේ හරි කියලා මෙතනින් අතර කරලා උත්තරේ මේකට ගහලා දානවා. ඒක නෙවෙයිනේ. ඒකේ පාඨාංකය කියවීම කියලා අහන්නේ. කියවීම කිව්වා මෙන්න මෙතනට එන්න ඕන. එහෙනම් R සමානයි L නෝට් 1 ධන ගැමා ඩෙල්ටා තීටා බෙදීම 1 ධන 2යි ඇල්ෆා ඩෙල්ටා තීටා වතාවක් 1 ධන ඇල්ෆා ඩෙල්ටා තීටා. මෙන්න මේක තමයි මේකේ කියවීම වෙන්නේ. ගොඩක් අය මෙතනින් අතර වෙලා මේ උත්තරේ තියෙනවා. ඒක පළවෙනි එකටනේ. පළවෙනි එකට මේ උත්තරේ තියෙනවා. හැබැයි මේක නෙවෙයි අහලා තියෙන්නේ. මෙයා කියවන, ඒ කියන්නේ මෙයා පෙන්නන පාඨාංකය. එහෙනම් මෙයා පෙන්නන පාඨාංකය හොයන්න වෙන්නේ මෙන්න මේ විදිහට. හරි? ඒතර උත්තරේ වෙන්නේ බැලුවාම තේරෙනවා. තියෙන උත්තර අතරින් ගැලපෙන්නේ දෙවෙනි උත්තරේ. උත්තරේ අංක 2. හරි? මේක හොඳ ගානක්. ගොඩක් අය මෙන්න මෙතනින් අතර කරලා උත්තරේ වරද්ද ගන්නවා. හරි? අවශ්‍ය දේවල් සටහන් කරගන්න. හරි? නිවැරදි පිළිතුර 2. 21 හරි. බලන්න ප්‍රශ්න අංක 20. රේඛීය ප්‍රසාරණතාවය 1.2 ගුණ කිරීම 10 ඍණ 5ක් වන ලෝහයකින් තනා ඇති පරිමාව ඝන සෙන්ටිමීටර් 1000ක් වන බඳුනක්
මුළුමනීම පරිමාප ප්‍රසාරණතාවය 1.56 ගුණ කිරීම 10 4ක් වන ද්‍රවයකින් පුරවා ඇත. පද්ධතියේ උෂ්ණත්වය සෙල්සියස් 50කින් ඉහළ නැංවීමේදී උතුරායන ද්‍රව පරිමාව මං කියලා දුන්නා. මේ උතුරායන ද්‍රව පරිමාව කියලා කියන්නේ දෘශ්‍ය ප්‍රසාරණතාවය. එහෙනම් අපි දන්නවා දෘශ්‍ය පරිමාප ප්‍රසාරණතාවය කොහොමද හොයන්නේ? දෘශ්‍ය පරිමා ප්‍රසාරණතාවයනේ ප්‍රසාරණය. තමයි අපි මේක අහන්නේ නේ. උතුරායන ද්‍රව පරිමාවනේ අහන්නේ. ඒතකොට ඩෙල්ටා V දෘශ්‍ය හොයන්නේ කොහොමද? ආරම්භක පරිමාව ගැමා R. ඒ කියන්නේ දෘශ්‍ය පරිමාප ප්‍රසාරණතා සංගුණකය. වතාවක් ඩෙල්ටා තීටා. ඒතකොට ගැමා R මේකේ දීලා නැහැ. ඒතකොට අපි ගැමා R ගැන සම්බන්ධතාව මීට කලින් කියලා තියෙනවා. මොකද්ද ගැමා R තියෙන සම්බන්ධතාව? අපි දන්නවා ගැමා සමානයි ගැමා R ධන 3යි ඇල්ෆා භාජන. මතක ඇතිනේ. ඉතින් ওই සම්බන්ධය අපිට පුළුවන් ගැමා R ව උක්ත කරගන්න. ගැමා R කියලා කියන්නේ කවුද? දෘශ්‍ය ප්‍රසාරණතාව. ඒතකොට ගැමා R සමානයි සත්‍ය ප්‍රසාරණතාවයේ ඍණ 3යි ඇල්ෆා භාජන. ඉතින් මෙතනට මේක කෙලින්ම ආදේශ කරමු. එහෙනම් ඩෙල්ටා V දෘශ්‍ය සමානයි ආරම්භ පරිමාව V ගැමා ඍණ 3යි ඇල්ෆා භාජන වතාවක් ඩෙල්ටා තීටා. හරි. එහෙනම් මේ බලන්න. දැන් මේ ටික ආදේශ කර ආරම්භක පරිමාව ඝන සෙන්ටිමීටර් 1000යිලු. ගැමාවලාගේ තියෙනවා. ගැමා කියන්නේ අරයාගේ සත්‍ය ප්‍රසාරණතා සංගුණකය. ඒක දීලා තිනවා 1.56 ගුණ කිරීම 10 ඍණ 4යි. ඒකේ අඩු කරනවා 3යි ඇල්ෆා රේඛීය ප්‍රසාරණතාවය දීලා තියෙනවා. එතකොට රේඛීය ප්‍රසාරණතාවය දීලා තියෙන්නේ 3යි ඇල්ෆා. ඇල්ෆා කියන්නේ 1.2 ගුණ කිරීම 10 ඍණ 5යි. වතාවක් ඩෙල්ටා තීටා. උෂ්ණත්ව වෙනස 50. උෂ්ණත්ව වෙනස 50යි. එහෙනම් 1000 ගුණ කිරීම මෙන්න මෙතනින් මම ගන්නවා පොදු මෙන්න මේක 10 ඍණ 4ක් මෙයාගෙනුයි එළියට ගන්න පුළුවන්. ඒතකොට 10 ඍණ 4ක් එළියට ගත්තාම මෙතන ඉතිරි වෙන්නේ 1.56යි. හරි බලන්න. 1.56යි. ඒතකොට මෙයාගේ ඉතිරි වෙනවා මේ 3 වරක් 1.2 3.6 ගුණ කිරීම 10 ඍණ 1ක්. ගුණ කිරීම 50යි. හරි. ඒතකොට මෙතනින් 50 ගුණ කිරීම 1000 කියන්නේ 50000යිනේ. 50000 ගුණ කිරීම 10 ඍණ 4යි කියන්නේ 50000 10000න් බෙදන්න ඕනේ. ඒතකොට එන්නේ 5යි. ඒතකොට 5 ගුණ කිරීම මෙතන එනවා 1.56න් අඩු කරන්න ඕන 3.6 බෙදන්න 10න් ඒ කියන්නේ 0.36. එහෙනම් මෙතන 5 වරක් මෙතනින් සුළු කරාම 1.56න් 0.36ක් අඩු කරන්න එතන 1.2යි. તો මේක සුළු කරාම එනවා අපිට ඝන සෙන්ටිමීටර් 6යි. එහෙනම් මේ උතුරා යන ද්‍රව පරිමාව වෙන්නේ ඝන සෙන්ටිමීටර් කීයක්ද? ඝන සෙන්ටිමීටර් 6ක්. උත්තරය වෙන්නේ 3. හරි. පිළිතුර වෙන්නේ 3. අවශ්‍ය දේවල් සටහන් කරගන්න වීඩියෝ එක නතර කරලා. හරි. 20 ඉවරයි. පිළිතුර දෙව 3. හරි. ප්‍රශ්නාංක 19 බලන්න. ලෝහ ඝනයක උෂ්ණත්වය සෙල්සියස් 20කින් ඉහළ නැංවීමේදී එහි පරිමාව 0.12කින් වැඩි වේ. ලෝහයේ රේඛීය ප්‍රසාරණතාවය වන්නේ. හරි. මේ බලන්නකො පරිමාව වැඩි වෙච්ච ප්‍රතිශතයක් දීලා තියෙනවානේ. මොකද්ද මේ පරිමාව වැඩි වෙන ප්‍රතිශතය කියලා කියන්නේ? හරි. පරිමාව වැඩි වෙන ප්‍රතිශතය කියලා කියන්නේ මේ බලන්නකො. අපි දන්නවා V dash සමානයි V වතාවක් 1 ධන ගැමා ඩෙල්ටා තීටානේ. මේක සුළු කරගත්තොත් V dash සමානයි V ධන V ගැමා ඩෙල්ටා තීටා. මේ V dash ඍණ V මේ පැත්තට දාගත්තොත් මේ තියෙන්නේ ප්‍රසාරණය වීම පරිමාවේ. එහෙම නැත්නම් පරිමාවයේ වෙනස් වීම. සමානයි මොකටද? V ගැමා ඩෙල්ටා තීටා. එතකොට මේ V dash බෙදීම V dash ඍණ V මම බෙදීම V මේ පැත්තට ගේනවා. එතකොට ඒක සමානයි ගැමා ඩෙල්ටා තීටා. එහෙනම් ඔයාලට පේන්න ඕන දැන් මෙතන මේ තියෙන්නේ භාගික පරිමාවයේ වැඩිවීම. එහෙනම් පරිමාවයේ භාගික වැඩිවීම. තේරුණානේ? පරිමාවයේ භාගික වැඩිවීම. ඒ කියන්නේ මේ පරිමාවයේ වැඩිවීම මුල් පරිමාවට දරන අනුපාතය. මේකට කියනවා පරිමාවයේ භාගික වැඩිවීම. බලන්න පරිමාවයේ භාගික වැඩිවීම
මෙන්න මේකට සමානයි. ගැමා ඩෙල්ටා තීටාට සමානයි. එහෙනම් පරිමාවේ භාගික වැඩිවීමට මේ දෙන්න විතරයි බලපාන්නේ නේ. ප්‍රසාරණතා සංගුණකයයි උෂ්ණත්ව වෙනසයි. එතකොට මේ අපිට කිව්වොත් එහෙම මේකේ ප්‍රතිශත වැඩිවීම හොයන්න අපි මොකද කරන්න ඕන? මේක 100%ෙන් ගුණ කරන්න. එතකොට ගැමා ඩෙල්ටා තීටත් 100%ෙන් ගුණ කරාම අපිට එනවා ප්‍රතිශත වැඩිවීම. එහෙනම් මේ තියෙන්නේ පරිමාවේ ප්‍රතිශත වැඩිවීම. බලන්න ඒකට මේ මුල් ආරම්භක පරිමාව අවසාන පරිමාව මොකුත් බලපෑමක් නැහැ. මෙන්න මේක විතරයි බලපාන්නේ. ওই විදිහටම අපිට ඕන නම් පුළුවන් මොකක් කරන්නද? දැන් මේ තියෙන්නේ මොකද්ද? පරිමාවේ භාගක වැඩිවීම. ප්‍රතිශත වැඩිවීම. පරිමාවේ ප්‍රතිශත වැඩිවීම තමයි මේ තියෙන්නේ. දැන් ඔයාට ඕන නම් ඊට පස්සේ මේ දිගෙහි ප්‍රතිශත වැඩිවීමක් ගැන කතා කරන්න රේඛීය ප්‍රසාරණ වෙලාවට කොහොමද කරන්නේ? මම මේක දිගින් දිගටම කියලා දෙනවා. ප්‍රතිශත වැඩිවීම කොහොමද හොයන්නේ? ඒක සමානයි කොයි විදිහටම මේ ඇල්ෆා ඩෙල්ටා තීටා ගුණ කිරීම 100%. ඕනනම් ඔයාට පුළුවන් වර්ගඵලයේ ප්‍රතිශත වැඩිවීම හොයන්න. ඒක හොයන්න ඕන කොහොමද? බීටා ඩෙල්ටා තීටා ගුණ කිරීම 100%. මෙච්චරනේ ලියන්න තියෙන්නේ. දැන් MCQ වලදී මේව ඔප්පු කර ඉන්න අවශ්‍ය නැහැ. මේක කෙලිම භාවිතා කරන්න පුළුවන්. මේ ගැටලුවේ කියනවා ගැමා ඩෙල්ටා තීටා ගුණ කිරීම 100% අගය දීලා තියෙනවා. බලන්න ඒක දීලා තියෙනවා 0.12 කියලා. 0.12 කියලා. අපෙන් අහන්නේ මොකද්ද? ඇල්ෆා. අපෙන් අහන්නේ රේඛීය ප්‍රසාරණතාවය ඇල්ෆා අහන්නේ. අපි දන්නවා ගැමා සමානයි 3යි ඇල්ෆානේ. එහෙනම් 3යි ඇල්ෆා ඩෙල්ටා තීටා වල උෂ්ණත්වය කියන උෂ්ණත්වය වෙනස් වීම 20යි. ගුණ කිරීම 100 0.12. දැන් මොකද වෙන්නේ බලන්න. එහෙනම් ඇල්ෆා උක්ත කරගත්තා නම් හරිනේ වැඩේ. ඒක 0.12 බෙදීම මේ ටික යනවා. 3 2 6යි. 6යි මෙතන 60යි 60 වාසියක් 6000යි. එහෙනම් 6 ගුණ කිරීම 10 3යි. එහෙනම් මෙතන එනවා අපි 12 කියලා දැම්මොත් 10 ඍණ 2යිනේ. ඒක 12 6ෙන් බෙදුවාම මේ 12 ගුණ කිරීම 10 ඍණ 2යිනේ මෙතන. ඒක 6 ගුණ කිරීම 10 3යි. එතකොට 12 6ෙන් බෙදුවාම 2යිනේ. මේක උඩට ගියාම 10 ඍණ 3ක් වෙනවා. 10 ඍණ 3යි මේ 10 ඍණ 2යි ඔක්කොම 10 ඍණ 5ක් වෙනවා. කෙල්විනේට හෝ සෙල්සියස් අංශකයට කැමති ඒකකකින් මේක දෙන්න පුළුවන්. එහෙනම් ඇල්ෆා වල අගය 2 ගුණ කිරීම 10 ඍණ 5යි. හරි? 2 ගුණ කිරීම 10 ඍණ 5යි. උත්තර 2නේ. උත්තරේ 2. හරි? අවශ්‍ය අය සටහන් කරගන්න. 19 2 උත්තරේ. බන් 18 රූපේ දැක්වෙන්නේ ලෝහ දහඩුවකින් කපාගෙන ඇති කොටස් තුනකි. ඒ රූපයේ තහඩුවක තනා ඇති සිදුරක් දැක්වේ. එම සියලු කොටස් වලට සමාන මාන x පවතී නම් ඒවායේ උෂ්ණත්වය එකම ප්‍රමාණ වලින් නැං වූ පසු ඒ එකෙහි නව මාන පිළිවෙලින් XA XB XC අතර නිවැරදි සම්බන්ධය වන්නේ. හරි? මොකද්ද කියන්න පුළුවන්? මේ බලන්නකෝ. හැමතිස්සෙම x අගය සමාන වෙන මේ තුන් දෙනාගේම ඔය අපි මනින මිනුම x අගය සමානයිනේ. ඉතින් තුන් දෙනාම හදලා තියෙන එකම ද්‍රව්‍යයෙන් නම් ওই තුන් දෙනාගෙම ඔය a ගේ x වල වෙන මේ x වල වෙනස් වීම b ගේ x වල වෙනස් වීම සහ c ගේ x වල වෙනස් වීම ඔක්කොම සමාන වෙන්න ඕන. තේරෙනවද? එකම ද්‍රව්‍යයෙන් හදලා තියෙන්නේ. එහෙනම් x a සමානයි xb සමානයි xc ඔච්චරයි. හරි? ඔච්චරයි වෙන්නේ. උත්තරේ වෙන්නේ ඒක ආය හිතන්නවත් දෙයක් නැහැ. උත්තරේ 5. හරි? 18 5. ප්‍රශ්නංක 17. හරි 17. ජලාශයක රැලිති 25 ms ශ්‍රේණික වේගයෙන් ගමන් කරන අතර රැලිති එකිනෙකට මීටර් 100ක පරතරයකින් පිහිටයි. ජලාශයේ නැංගුරම් යොදා ඇති බෝට්ටුවක් පැද්දෙනුයේ සෑම තප්පර මේ බලන්නකෝ. ජලාශයක් තියෙනවා. මෙහෙම රැලිති ඇති වෙන. හරි. අපිට මෙන්න බෝට්ටුවක් තියෙනවා. හරි. බෝට්ටුවක් මෙන්න මේ රැල්ල වෙලාවේ අපි නිකන් හිතමු. මෙන්න බෝට්ටුව තියෙනවා.
දැන් මේ වෙලාවේ බෝට්ටුව ඉස්සිලානේ තියෙන්නේ. ආයෙ මොකද්ද වෙන්නේ? මේ රැල්ල ඉස්සරහට යනකොට බෝට්ටුව පහත් වෙලා ආයෙ උඩට ඉස්සෙනවා. එතකොට දැන් මේ බෝට්ටුව මෙතනදී ඉස්සුනා වගේම ආයෙ බෝට්ටුව ඉස්සෙනවා මෙන්න මෙතනදී. තේරෙනවද? මේ දැන් මේ රැල්ල එන්නේ මේ පැත්තට නම් යන්නේ ওই පැත්තට නම් බෝට්ටුව දැන් මෙතනදී ඉස්සිලා ඉන්නවා. නැවත පාරක් මේ බෝට්ටුව ඉස්සෙන්නේ මෙතනදී. එතකොට මේ රැලිති දෙකක් අතර පරතරය මීටර් 100ලු. මීටර් 100යිලු. හරි. මීටර් 100ලු. හරි බලන්න. ඒ වගේ මේ රැලිති යන්නේ ඉස්සරහට 25යිලු. මෙයා ඉස්සරහට යන වේගය 25යි ms ඍණ එකලු. අපෙන් අහනවා බෝට්ටුවක් පැද්දෙන්නේ තප්පර කීයකට වරක්ද කියලා අහනවා. ඉතින් මේ බලන්නකෝ. දැන් මෙතනදී මෙයා උඩ ඉස්සිලා ආයෙ උඩ ඉස්සෙන්නේ මෙච්චර වෙලාවකට පස්සේනේ. එහෙනම් මේ 25 මෙතනට ආවහම තමයි ආයෙ මෙයා උඩ ඉස්සෙන්නේ. එහෙනම් මේ 25 ms ශ්‍රේණි එකට මේ මීටර් 100 යන කොච්චර කාලයක් ගත වෙනවද? එච්චරයි. සරලම දෙයක් මේක තියෙන්නේ. එහෙනම් S සමාන ut දැම්මනම් S කියන්නේ මීටර් 100යි u කියලා කියන්නේ 25යි. මේවට මේ සමීකරණවත් දාන්න නැහැ. හරිද? සමීකරණවත් දාන්න දෙයක් නැහැ. ඒතර පේනවා 100 25න් බෙදුවාම තප්පර 4යි. එහෙනම් මෙයා මේ තප්පර 4කට පස්සේ මොකක් වෙනවද? ආයෙ පාරක් මේක ඉස්සෙනවා. හරි? ඊට පස්සේ ඊළඟ තප්පර 4කට පස්සේ ආයෙ පාරක් ඉස්සෙනවා. කොහොමම හැම තප්පර 4කට වරම මෙයා ඉහළට ඉස්සෙනවා. තේරෙනවද? ඉස්සිලා ආයෙ පහතට යනවා. එහෙනම් උත්තරේ වෙන්නේ 17 4. සෑම තප්පරම තප්පර 4කටම වරක්. හරි? 17 4. හරි. දැන් මේක මේ දෝලන තරංග ප්‍රශ්නයක් කියම නෙවෙයි. තේරුණානේ? හරි. බලන්න 16 අර අපි කලින් සාකච්ඡා කරා වගේම දැන් සංකල්පය නැවත කියන්න ඕනේ නැහනේ. දැන් දන්නවා. Q සහ P සිදුරු දෙකක් තියනවලු. ඒවා තුලින් ගලන ජල පහරවල් එකම ස්ථානයකදී පොළොවේ ගැටේ. කැපිටල් H උසකදී සහ P සිදුර පොළොව මට්ටමේ සිම්පල් H උසකින් පවතී නම් Q සිදුර පවතින උස වන්නේ. හරි? මෙන්න අර කලින් තත්ත්වයමයිනේ. දැන් මේ කිව්ව ගමන් දැන් දන්නනේ. ඔයා දන්නවා මේ උස H නම් මෙතන ජලයේ තියෙන මට්ටමේ ඉඳන් උසත් H නම් මෙන්න මේ උසවල් සමාන නම් මේ සමාන උස මට්ටමන් වලදී ඒ කියන්නේ මේ උසයි සමාන නම් මෙතනින් මේ පිට වෙන ජලයයි හරි පොළොව වැටෙන තැනට මෙතනින් පිට වෙන ජලයත් ඇවිල්ලා වැටෙනවා. එතකොට මේ දෙන්නම එකම තැනට වැටෙන්නේ. ඔකනේ සංකල්පේ. අපිට කොහොම මේක H කියලා දීලා තියෙනවා. මේ සම්පූර්ණ උස කැපිටල් H කියලා දීලා තියෙනවා. මේ සම්පූර්ණ උස කැපිටල් H කියලා දීලා තියෙනවා. දැන් අපෙන් අහන්නේ P සිදුර Q සිදුර පවතින උස. මේ Q සිදුර කොච්චර උසද? මේ Q කියන්නේ මෙතනනේ. ඉතින් මේ සිදුර තියෙන උස හොයන්න මේකත් H වෙන්න එපේ. එහෙනම් සරලයිනේ. Q සිදුර පවතින උස වෙන්නේ මේ කැපිටල් H වලින් සිම්පල් H අඩු කරාම එනගේ. එහෙනම් සරලම උත්තරයක්. කැපිටල් H වලින් සිම්පල් H අඩු කරනවා. මේ පොළවේ ඉඳන් මෙතනට තියෙන උසනේ අහන්නේ. මෙතන ඉඳන් මෙතනට තියෙන උස කැපිටල් H වලින් මේ සිම්පල් H අඩු කරන්න. ඉතින් කො H දීලා නැහැ නේ. මම කලින් ගානෙත් කිව්වේ. මේ දෙන්නම එකම තැනට වැටෙන්න නම් මේ සිදුරු කපලා තියෙන්න ඕන මේ මෙතන ඉඳන් H උසකින් සහ මේ මෙතන ඉඳන් H පහලකින්. හරි? ඒ නිසා මෙන්න මේකත් H වෙන්න ඕන. ඒතර H උනහම කැපිටල් H වලින් සිම්පල් H අඩු කරාම මෙතන ඉඳන් මෙතන තියෙන උස එනවා. එහෙනම් මේක තමයි උත්තරේ. කැපිටල් H වෙන H. උත්තරේ 2. හරි? උත්තරේ 2. ප්‍රශ්න අංක 15 බලන්න 15. මීටර් 20ක උස කඳු ශිඛරයක මුදුනේ සිට ගලක් මුදා හරිනු ලැබේ. ඊට තප්පරයකට පසු තවත් ගලක් ශිඛරයේ මුදුනේ සිට සිරස්ව පහළට ප්‍රක්ෂේපණය කරනු ලැබේ. ගල් දෙකම එකම අවස්ථාවේ පොළවේ ගැටේ නම් දෙවෙනි ගලේ ප්‍රක්ෂේපණ ප්‍රවේගය. මේ බලන්නකෝ. දැන් කඳු මුදුනක ඉඳන් ඔන ගලක් ප්‍රක්ෂේපණය කරනවා. ඉතින් මෙන්න පළවෙනි ගල. මෙයා පළවෙනිය. ඊට පස්සේ දෙවෙනි එක. ඉතින් මෙන්න දෙවෙනිය. දැන් මෙයා පළවෙනියා ප්‍රක්ෂේපණය කරලා ටික වෙලාවකට පස්සේ මෙයා විසික් කරනවානේ. දෙවෙනි එක කරා විසික් කරලා තියෙනවා. දැන් මේ උස මීටර් 20යි කියලා දීලා තියෙනවා. හරි? මේ උස මීටර් 20යි
තප්පරයකට පස්සේ තමයි මෙයා පහළට දාලා තියෙන්නේ. එහෙනම් මෙයාට මෙයා පහළට වැටෙන්න ගත වෙච්ච කාලය අපි t කියලා හිතමුකෝ. මෙයා t කාලයක්. හැබැයි මෙයා ප්‍රමාද වෙලා වැටෙන්නේ. ඒ කියන්නේ මෙයා ඉක්මනට වැටලා. මෙයා ඊට තප්පරයකට කලින් දාලා තියෙන්නේ. ඒ කියන්නේ මෙයාට ගත වෙලා තියෙන කාලය මොකද්ද? t ධන 1ක් වෙන්න ඕන. ගොඩක් අය ඔන්න ඕක පටල ගන්න. තේරුණාද? මේ බලන්න දැන් හරිනේ. මෙයාට t ධන 1 කාලයක් ගිහිල්ලානේ. ඊට වඩා තප්පරයක් අඩුවෙන් තමයි මෙයාට ගත වෙලා තියෙන්නේ බීමට වැටෙන්නේ. හරිනේ දැන්? හරි. මෙයා t ධන 1 කාලයක් ගිහිල්ලා මෙයාට ඊට වඩා තප්පරයක් අඩුවෙන් ගිහිල්ලා තියෙනවා. හරි. දෙන්නම එකම වෙලාවෙලු පොළවේ ගැටෙන්නේ. හරි. හොඳට මතක තියාගන්න. දෙන්නම එකම වෙලාවෙ පොළවේ ගැටෙනවා. මෙයාට ආරම්භක ප්‍රවේගයක් නැහැ. මෙයාගේ ආරම්භක ප්‍රවේගය බිඳුවයි. හැබැයි මෙයාට ආරම්භක ප්‍රවේගයක් තිබිලා තියෙනවා. මෙයා විසික් කරා කියලානේ කියන්නේ. ඒ ආරම්භක ප්‍රවේගය මොකක්ද කියලා තමයි මෙයාගෙන් අහන්නේ. හරිද? ඔක තමයි අහන්නේ. මේ ගාන අපිට හදන්න තියෙන හොඳම විදිය මොකද්ද? දෙන්නම එකම වෙලාවෙ පොළවේ ගැටෙනවා. හරි. බලන්නකො මෙන්න මේ පළවෙනියගේ. පළවෙනියට මේක දාන්න. පළවෙනියට දැම්මොත් s සමානයි ut ධන භාගයක් at වර්ගය. සිරස්ව පහළට මේ සමීකරණය. දැන් ඔගේ ගානේ කියන්නේ අවසන්ට අහන්නේ මොකද්ද? මේ u නේ අහන්නේ. sorry. u නේ අහන්නේ. හරි. ඒක අපි හොයමු. හරි. මේ දැම්මේ කාටද? පළමු ගලට. පළමු ගලට. බලන්න s කියන්නේ මීටර කීයද? මීටර 20යි. u ආරම්භ ප්‍රවේගය බිඳුවයිනේ. එහෙනම් ut ගුණිතේම බිඳුවක් වෙනවා. භාගයයි a t වර්ගය. t වර්ගය කියන්නේ t ධන 1 වර්ගය. t ධන 1 වර්ගය. දැන් මෙතන ඇත්තටම a කියලා කියන්නේ ගුරුත්වත්වරණයනේ. ඉතින් මට ගුරුත්වත්වරණය 10යි කියලා ගන්න පුළුවන්. පහළට ගුරුත්වත්වරණය 10යි. එතකොට මෙතනින් පේනවා 20 සමානයි 5යි t ධන 1 වර්ගයනේ. t ධන 1 වර්ගය. 20 5න් බෙදුවාම කීයද? දෙපැත්තම 5න් බෙදුවා. ඒතකොට 4යි. එහෙනම් 4 සමානයි t ධන 1 වර්ගය වෙනවා. දැන් මොකද කරන්න තියෙන්නේ? එහෙනම් අපිට මෙතන පේනවා දෙන්නම වර්ගමූල කරන් දෙපැත්තම. වර්ගමූල කරාම t ධන 1 සමානයි 4 වර්ගමූලය 2යි. එහෙනම් t කියලා කියන්නේ තප්පර කීයක්ද? තප්පර 1ක්. එහෙනම් t කියන්නේ තප්පර 1ක්. නේ? 1 එහා පැත්තට යනවා තප්පර 1යි. එහෙනම් මෙයාට ගත වෙලා තියෙන කාලය තප්පර 1යි. එහෙනම් මොකද්ද අපිට කරන්න තියෙන්නේ? දැන් මම දානවා දෙවෙනි ගලටත් s සමානයි ut ධන භාගයක් at වර්ගය. බලන්න s මීටර 20යි. u දන්නේ නැහැ. t කියලා කියන්නේ තප්පර 1යි. භාගය ගුණ කිරීම 10. ගුණ කිරීම t වර්ගය කියන්නේ තප්පර 1 වර්ගය. එහෙනම් මේ 20 සමානයි u මෙතන 5යි. එහෙනම් u කියලා කියන්නේ 15යි ms ඍණ 1යි. පැහැදිලිද? u උත්තර ගන්න. පහ මේ පැත්තට දාලා 15යි ms ඍණ 1යි. එහෙනම් දෙවෙනි ගාලේ ප්‍රක්ෂේපණ ප්‍රවේගය වෙන්නේ 15යි ms ඍණ 1. උත්තරේ වෙන්නේ 2. උත්තරේ 2. 15 2. හරි අවශ්‍ය දේවල් සටහන් කරගන්න. බලන්න 14 ප්‍රශ්නාංක 14 පහත දී ඇති ප්‍රස්ථාර වලින් කුමක් මෝටර රථයක විස්ථාපන කාල ප්‍රස්ථාරය විය නොහැකිද කියලා අහනවා. හරිද? ළමයි මේ දැන් පළවෙනි ප්‍රස්ථාරයක් බලන්න. විය නොහැකි එකක් අහන්නේ මෝටර රථයක චලිතයක්. විස්ථාපන කාල ප්‍රස්ථාරයේ පළවෙනි එක මේ විදිහට තියෙනවා. බලන්නකෝ. මේකේ තේරුම මොකද්ද? නේ නියත ඍණ බෑවුමක් නේ තියෙන්නේ. නියත ඍණ බෑවුමක් තියෙනවා. හරි? විස්ථාපනයේ ධනයි. ඍණ බෑවුමක් කියලා කියන්නේ ඍණ ප්‍රවේගයක් නේ. විස්ථාපන කාල ප්‍රස්ථාරයේ බෑවුමෙන් කියන්නේ ප්‍රවේගය කියන්නේ. මේ තියෙන ඍණ බෑවුමක්. එහෙනම් මේක ඍණ ප්‍රවේගයක්. එහෙනම් ඍණ ප්‍රවේගයක් තියෙන වාහනයක් මේ තියෙන්නේ. ඒ වාහනේ එන්න විස්ථාපනය අඩු වෙලා බිඳුවක් වෙනවා. අඩු වෙලා බිඳුවක් වෙලා ඍණ වෙනවා. හරිනේ ඒක වෙන්න පුළුවන් නේ. හිතන්නකෝ අපි විස්ථාපනයේ මනින ලක්ෂ්‍යය මෙතන ඉඳන් කියලා. දැන් මේ වාහනේ තියෙන්නේ අපි මේ විස්ථාපනයේ මනින ලක්ෂ්‍යයේ ඉඳන් මෙන්න මේ වගේ තැනක් කියලා. හරි? ඒ කියන්නේ ධන විස්ථාපනයක් ඇතුවනේ තියෙන්නේ. මේ ධන පැත්ත හරි මේ පැත්ත ධන. එහෙනම් වාහනේ තියෙන්නේ මෙතන නම් දැන් වාහනේ එනවා හිතන්න වාහනේ එනවා මේ පැත්තට. ඒතර වාහනේ එන්නේ දැන් ඍණ දිශාවටනේ. ඒතර ඍණ දිශාවට එන්නේ ඍණ ප්‍රවේගයක්.
ඍණ දිශාවට එන නිසා ඍණ ප්‍රවේගය. ඇවිල්ලා අවසානයේ මොකද වෙන්නේ? ඍණ විස්ථාපනයක නතර වෙලා. වෙන්න බැයිද? වෙන්න පුළුවන්. ඒ කියන්නේ නතර වෙලා කියලා නැහැ. ඍණ විස්ථාපනයක් දක්වා මේ චලිතය විස්තර කරලා තියෙනවා. පළවෙනි ප්‍රස්ථාරේ වෙන්න පුළුවන්. වෙන්න පුළුවන්. බලන්න. දෙවෙනි ප්‍රස්ථාරේ තියෙන මෙන්න මෙහෙම එකක්. බලන්නකො මේකේ. පළවෙනි කොටසේ තියෙනවා හරි ධන බෑවුමක්. ධන බෑවුමක් තියෙනවා කියන්නේ මේක ධන ප්‍රවේගයක් නේ. දෙවෙනි කොටසේ තියෙනවා ඍණ බෑවුමක්. ඒ කියන්නේ ඍණ ප්‍රවේගයක්. හරි? මේක මොකද්ද වෙලා තියෙන්නේ? ආරම්භයේදී වාහනේ මෙතන විස්ථාපනය වෙන්න පටන් අරන් හරි වාහනේ මෙතනින් විස්ථාපනය වෙන්න පටන් අරන් ටික දුරක් ගිහිල්ලා නැවත මොකක් වෙනවද? වාහනේ හැරිලා එනවා. සාමාන්‍යයෙන් මෙහෙම නැවත ෂණිකව හැරීමක් තියෙන්නේ මෙතන. ෂණිකව ප්‍රවේගය ඍණ වෙලා තියෙනවා. මේක චුට්ටක් පොඩි අපහසුාවක් තියෙනවා. අපි හිතමුකෝ මේ වාහනේ හැප්පුණා කියලා. හරි. වාහනේ මේ මොකක් හරි වාහනයක් අපි දන්නේ අපිට කියලා නෑ විස්ථාපනය කොච්චරද? සෙන්ටිමීටරයක්ද දෙකක්ද තුනක්ද දන්නේ. මේ වාහනේ ඉස්සරහට තල්ලු වුණ ගමන් හැප්පිලා විසි වෙලා ආයෙ මෙතනට එන්න පුළුවන්. හරි. එහෙම ආවා කියලා හිතන්නකෝ. අපි සෛද්ධාන්තිකව හිතන්න පුළුවන් ඒ වැඩේ. එහෙනම් මේකත් වාහනයක වෙන්න පුළුවන් චලිතයක් විදිහට දකින්න පුළුවන් මේ පළවෙනි කොටසේ ධන ප්‍රවේගයක්. ඒ කියන්නේ ධන පැත්තට චලිත වෙලා විස්ථාපනය වැඩි වෙලානේ. ආයි විස්ථාපනය අඩු වෙනවා. ඒ කියන්නේ ඍණ පැත්තට එනවා මේ. ඍණ ප්‍රවේගයක් නේ තියෙන්නේ. ඍණ පැත්තට එනවා. ඇවිල්ලා ආපහු හිටපු තැනටම එනවා. වෙන්න පුළුවන්. ඕක වෙන්න පුළුවන්. දැන් අර මෙතන ප්‍රශ්නේ තියෙන කෙනෙක්ට ෂණිකව ප්‍රවේගය එහෙම මාරු වෙන්න පුළුවන්ද කියලා. හිතන්න ගැටුමක් වුණා කියලා. වෙන්න පුළුවන් සමහරට. පැහැදිලිද? ඒ නිසා මේ අපිට දෙකත් විය හැකිතාවයක් පිළිගන්න පුළුවන්. බලන්න තුන්වෙනි එක. දැන් මේකේ වාහනයක් තියෙනවා. හරිද? ධන විස්ථාපනයක. ඒ කියන්නේ අපි විස්ථාපනයේ බිඳුව තැන මෙතන. මේ බිඳුව තැන. ඔතන ඉඳන් මෙන්න මේ තැනක අපි මේ කියන වෙලාව t කියන වෙලාවෙදි කියලා. t කියන වෙලාවෙදි මෙයා ඉන්නවා වාහනේ තියෙනවා මෙතන. ඔය මොහොතේ ශනිකව වාහනේ ඇවිල්ලා ඔය ප්‍රමාණයෙන්ම මෙන්න මේ පැත්තේ ඍණ පැත්තට. ඒකනේ මේ තියෙන්නේ. මෙතන අපි නිකන් හිතමු. මේ තියෙන්නේ ධන 5යි. එහෙනම් මේ තියෙන්නේ මොකද්ද? ඍණ 5යි. මේ බලන්නකෝ. කාලයේ t කියන වෙලාවනේ මේ තියෙන්නේ. t කියන වෙලාවේ වාහනේ මෙතනත් ඉන්නවා. වාහනේ මෙතනත් ඉන්නවා. එහෙම පුළුවන්ද? මේ එකම වෙලාවේ මෙතනත් ඉඳලා මෙතනත් ඉඳලා. එහෙම වෙන්න බෑ. එහෙම නැත්නම් මෙතන ඉඳන් ශනිකව මෙතනට මාරු වෙන්න පුළුවන්ද? ඒ කියන්නේ මේ කාලයේ ගත වීමක් නෑ මෙතන ඉඳන්. මේ ධන විස්ථාපනයේ ඉඳන් ඍණ විස්ථාපනයට එන්න ශනික වෙලා තියෙන කාලයේ ගත වීමක් නෑ. ඒ ශනික වෙන්න මේක අනන්ත ප්‍රවේගයෙන් එන්න බෑ මෙතනට. එහෙම අනන්ත ප්‍රවේගයෙන් මෙතනට එන්න බෑ මෙයාට. සාමාන්‍ය වාහනයකට. ඒ නිසා මොකක් වෙන්න බෑද? මෙන්න මේ ප්‍රස්ථාරේ විය නොහැකි. හොඳට තේරුම් ගන්න. මේ ප්‍රස්ථාරේ විය නොහැකි. පැහැදිලිද කතාව? මේ ප්‍රස්ථාරේ වෙන්න බෑ. ඒ නිසා උත්තරේ වෙන්නේ 14 3. හරි 14 3. අනිත් ප්‍රස්ථාර මම චෙක් කරන්නේ නැහැ. උත්තරේ ආවා 14 3. අවශ්‍ය දේවල් තියෙනවා නම් පුළුවන් සටහන් කරගන්න. පැහැදිලිද? අවශ්‍ය දේවල් සටහන් කරගන්න පුළුවන්. හරි. ඊළඟ ප්‍රශ්නෙට යන්න. 13. ප්‍රශ්න අංකය 13. බලන්න සෙල්සියස් 25 දී හරි සෙල්සියස් 25 දී නිවැරදිව තප්පර එකක ආවර්ත කාලයක් පෙන්වුම් කරන සරල අවලම්බයක් සහිත ඔරලෝසුවක් තනා ඇත්තේ වානේ කම්බියකිනි. හරි සෙල්සියස් 25 දී තප්පරයක නිවැරදි ආවර්ත කාලයක් පෙන්වනවලු. සෙල්සියස් 35ක උෂ්ණත්වයකදී දිනයක් තුල මෙම ඔරලෝසුව කොපමණ කාලයක් අඩුවෙන් පෙන්වයිද? හරි හරි වානේ වල රේඛීය ප්‍රසාරතාවයක් දීලා තිනවා. බලන්නකෝ. දැන් අපි මේකත් කලින් කතා කරානේ. මේවා ගැටලු කතා කරලා තියෙනවා. සරල අවලම්බයක දිග L නම් හරි දිග L නම් මේ දිග කියද්දි අපි කියලා තියෙනවා මෙයාගේ ගුරුත්ව කේන්ද්‍රය දක්වා දිග. හරි. මේ වෙලාවේ ආවර්ත කාලය t සමානයි 2π L බෙදීම g. ඒ වගේම මෙයාගේ දැන් උෂ්ණත්වය ඉහළ දැම්මොත් පද්ධතිය උෂ්ණත්වය ඩෙල්ටා t ප්‍රමාණයකින් ඉහළ දැම්මා කියලා හිතන්නකෝ. ඉහළ දැම්මොත් මොකද වෙන්නේ? මෙයා L dash දිගක් වැඩි වෙනවා. L dash දිගක් දක්වා වැඩි වෙනවා. ඒතර මෙයාගේ නව ආවර්ත කාලය වෙන්නේ t dash සමානයි 2π L dash බෙදීම g. මෙන්න මේ සම්බන්ධය අරගෙන ඔයාලට මතක ඇති තියරි එකේදී මේකෙදි තියරි ගැන කතා කරද්දී අපි කිව්වා මේ t dash සමානයි t වතාවක් එක ධන ඇල්ෆා ඩෙල්ටා තීටා කියලා.
ඕකනේ කතාව. ඊට පස්සේ මේක අපි ආසන්නව සමාන කරගත්ත මතක ඇති t වතාවක් එක ධන ඇල්ෆා ඩෙල්ටා තීටා බෙදීම 2. දැන් මේවා තියරි යටතේ කතා කරා. දැන් මේක ආය මම ඔප්පු කරන්නේ නැහැ මොකද MCQ එක දැන් මේ වැඩේට ගියොත් එimhe අනවශ්‍ය කාලයක් ගත වෙනවානේ. දැන් මේක ආපු හැටි අපි උගන්ලා තියෙනවා. දැන් ඕන කෙනෙක්ට මේක බලන අලුත් කෙනෙක්ට උනා මෙන්න මේක මෙහෙම වෙනවා කියලා හරි ඔලුවට දාගන්න දැන් MCQ වලදී. හරි? රයිට්. එහෙනම් මෙතෙන්දී අපිට මම මේක සුළු කරොත් මට මේක පේනවා t dash සමානයි මේක සුළු කරොත් t වතාවක් t ඇල්ෆා ඩෙල්ටා තීටා බෙදීම 2යි. අර කලින් වගේම මම t dash ඍණ t ව ගන්නවා. ඒතර අපිට එනවා t ඇල්ෆා ඩෙල්ටා තීටා බෙදීම 2යි කියලා. මේ තියෙන්නේ මොකද්ද? මේ තියෙන්නේ හොඳට මතක තියාගන්න මේ තියෙන්නේ ආවර්ත කාලයේ වෙනස. ආවර්ත කාලයේ වෙනස. හරි? ආවර්ත කාලයේ වෙනස. දැන් අපෙන් අහන්නේ දිනයක් තුල මේ මොඩ්ලෝසුවේ කොපමණ කාලයක් අඩුවෙන් පෙන්වයිද කියලා අහන්නේ. හරි කොච්චර අඩු වෙලා පෙන්වනවද? ඒ ගානෙම කියනවනේ කාලය අඩුවෙන් පෙන්වන්නේ නේ. හරිද? කාලය අඩුවෙන්. ඇයි අඩුවෙන් පෙන්වන්නේ? මම කියවනේ මේ. දැන් L වැඩි වෙනවනේ. L වැඩි වෙනකොට ආවර්ත කාලය වැඩි වෙනවා. ඒ කියන්නේ මෙයා එක වටයක් දෝලණය වෙන්න යන කාලය ගොඩක් වැඩි. ඒ නිසා ඔඩ්ලෝසුව අර කාලය ගත වීම වෙන්නේ හිමීට. හරි? දැන් මේ ගැන දන්නේ නැති කෙනෙක්ට මේ ගැටලුව තේරෙන්නේ නැහැ. හරි? හැබැයි මේ තියරි ටික දන්න කෙනෙක්ට මේක හොඳට තේරෙනවා. හරි. එතකොට මේ තියෙන්නේ ආවර්ත කාලයේ වෙනස. හරි. එතකොට t dash ඍණ t මම මේ t ව ගන්නවා මේ පැත්තට. එතකොට එනවා ඇල්ෆා ඩෙල්ටා තීටා බෙදීම 2. මේ තියෙන්නේ ආවර්ත කාලයේ භාගික වෙනස. මේක මොකද්ද? භාගික වෙනස. හරි. එතකොට භාගික වෙනස කියලා කියන්නේ අපිට ඇත්තටම එන්නේ t කාලයකට සිද්ධ වෙච්ච වෙනස. එහෙනම් t කාලයකට මෙච්චර වෙනසක් වෙලා. එහෙනම් මේ භාගික වෙනස අපි දවසේ තියෙන තප්පර ගානෙන් ගුණ කරාම අපිට එනවා මොකද්ද? දිනයකට තියෙන හරි දිනයකට තියෙන කාලයේ වෙනස් වීම. පැහැදිලිද? දැන් අපෙන් අහන්නේ දිනකදී කොච්චර කාලයක් අඩු වෙනවද කියලානේ. එහෙනම් මොකද කරන්න ඕන? මොකද කරන්න තියෙන්නේ? මේක තියෙන භාගික වෙනසෙන් අර දවසේ තප්පර ගාන ගුණ කරන එක තියෙන්නේ. එහෙනම් මොකද වෙන්නේ? දිනකදී කාලයේ අඩුවීම හොයන්න සමාන කර හොයනවා භාගික වෙනස ආවර්ත කාලයේ භාගික වෙනස මොකද කරන්න ඕන? ආවර්ත කාලයේ භාගික වෙනස ගුණ කරන්න ඕන කීයෙන්ද? ඇල්ෆා ඩෙල්ටා ගුණ කරන්න ඕන දවසේ තියෙන තප්පර ගාන. දවසේ තියෙනවා 86400ක් තප්පර දවසට. ඔගෙන් ගුණ කරන්නේ. එන ආවර්ත කාලයේ භාගික වෙනස කියන්නේ මොකද්ද? මෙන්න මේකනේ. ඇල්ෆා ඩෙල්ටා තීටා බෙදීම 2 ගුණ කිරීම 86400. එන ඇල්ෆා කියලා කියනාගේ අපිට දීලා තියෙනවා 11 ගුණ කිරීම 10 ඍණ 6යි. 11 ගුණ කිරීම 10 ඍණ 6යි. උෂ්ණත්ව වෙනස අපිට දීලා තියෙනවා සෙල්සියස් 25යි. 25යි. එක බෙදීම 2. ගුණ කිරීම 86400. හරිද? ඔන්න ඔය ටික සුළු කරන්න තියෙන දැන්. ඔය සුළු කරාම එයි උත්තරේ උත්තරේ බලන්න 86400 හරි. දිනකදී වෙනස් වෙන ප්‍රමාණය උත්තරේ අපිට තියෙනවා 4.75යි තප්පර. හරි? මේ සුළු කරාම එයි 4.75යි තප්පර. හරි? මේක සුළු කරන් තියෙන්නේ. හරි. අවශ්‍ය දේවල් සටහන් කරගන්න. හරි. 12 වෙනි ගාන බලන්න. පිත්තල සහ යකඩවල රේඛීය සාන්ද්‍රතා පිළිවෙලින් 18 ගුණ කිරීම 10 ඍණ 6ක් සහ 12 ගුණ කිරීම 10 ඍණ 6ක් වේ. ඕනෑම උෂ්ණත්වයකදී පිත්තල සහ යකඩ දඬු දෙකේ දිග ප්‍රමාණාන්තර වෙනස සෙන්ටිමීටර් 10ක් වීම පිණිස
එම දඬු දෙකේ දිග ප්‍රමාණ පිළිවෙලින් කුමන අගයන් විය යුතුද කියලා අහනවා. දැන් පිත්තල සහ යකඩ මේ දඬු දෙකක් තියෙනවා. හිතන්න. මේ දඬු ප්‍රමාණ වල දිගවල් අතර වෙනස. ඒ කියන්නේ එක දණ්ඩක් කෙටි අනිත් දණ්ඩ දිගුයිනේ. ඒතර එක දණ්ඩක් එක අනිත් එකට වඩා සෙන්ටිමීටර් 10ක් දිග වෙන්න ඕන. දැන් හැමතිස්සෙම මේ දිග නොවෙනස්ව තියාගන්න නම් මම කියලා දීලා තියෙනවා. මේ දිග නොවෙනස්ව තියාගන්න දෙන්නම එකම ප්‍රමාණ වලින් ප්‍රසාරණය වෙන්න ඕන. හරිද? දෙන්නම එකම ප්‍රමාණ වලින් ප්‍රසාරණය වෙන්න ඕන. ඒතර මේ දෙන්නගෙම ප්‍රසාරණ සමාන වෙන්න. අපිට කියලා නැහැ කවුද වානේ කවුද තඹ කියලා නැහැ. සෝරි පිත්තල සහ යකඩනේ. කවුද පිත්තල කවුද යකඩ කියලා නැහැ. ඒතර මේ බලන්න. පිත්තල දැන් බැලුවාම තේරෙනවා පිත්තල වල ප්‍රසාරණතාවය වැඩි. මේ දිග කෙනා පිත්තල කියලා ඔයා නම් කරොත් එයාගේ ප්‍රසාරණතාවයත් වැඩි ආරම්භක දිගත් වැඩි. එහෙම වුණාම මෙයා දිග වැඩිපුර වැඩි වෙනවා. මෙයාගේ ප්‍රසාරණතාවයත් අඩු වෙලා මෙයාගේ දිගත් අඩු නිසා මෙයාගේ ප්‍රසාරණය වීම ගොඩක් අඩුයි. ඒතර මෙයා වැඩිපුර ප්‍රසාරණය වෙනවා මෙයා අඩුවෙන් ප්‍රසාරණය වුණොත් මොකද වෙන්නේ? මේ පරතරය වෙනස් වෙනවා. ඒ නිසා මොකක් වෙන්න ඕනද? මේ දිග අඩු කෙනාගේ රේඛීය ප්‍රසාරණතාවය අඩු වෙන්න ඕන. ඒ කියන්නේ ඇල්ෆා අඩු වෙන්න ඕන දිග වැඩි කෙනා. දිග වැඩි කෙනාගේ ඇල්ෆා අඩු වෙන්න ඕන. දිග අඩු කෙනාගේ ඇල්ෆා වැඩි වෙන්න ඕන. එහෙනම් ඇල්ෆා වැඩි වෙන්න ඕන මෙයාගේ. මෙයාගේ ඇල්ෆා වැඩි වෙන්න ඕන. මෙයාගේ ඇල්ෆා වැඩි වෙනවා කියලා කියන්නේ 18 ගුණ කිරීම 10 ඍණ 6ක් වෙන්න ඕන. 18 ගුණ කිරීම 10 ඍණ 6ක්. ඒතර මෙයාගේ ඇල්ෆා අඩු වෙන්න ඕන. මෙයා එහෙනම් ඔක තියෙනවා 12 ගුණ කිරීම 10 ඍණ 6ක් වෙන්න ඕන. දැන් එහෙනම් බැලුවාම තේරෙනවනේ. මෙයා තමයි එහෙනම් පිත්තල වෙන්නේ නේ. මෙයා පිත්තල. මෙයා වෙන්න ඕන යකඩ. පැහැදිලිද? අපි මේව ලියමුකෝ. මේක ඇල්ෆා පිත්තල කියලා දාගමුකෝ. මෙයා ඇල්ෆා යකඩ වෙන්න ඕන. දැක්කා නේද? ලෝහය මොකද්ද කියලා තෝරගත්ත විදිය. එතකොට මෙයාලගේ හැමතිස්සෙම මොකක් වෙන්න ඕනද? දිග ප්‍රමාණ වෙනස් වීම සමාන වෙන්න ඕනේ. ඒ කියන්නේ ඩෙල්ටා L පිත්තල සමාන වෙන්න ඕන ඩෙල්ටා L යකඩ වලට. හරි? දැන් මේ දෙන්නයි දිගවල වෙන්න ඕන කීයද කියලා නහන්නේ. මේ දිග අපි L කියලා ගමුකෝ. එහෙනම් මේ දිග මොකද්ද? L ධන 1යි. සරි. සෙන්ටිමීටර් 10යි නේ. මේක එහෙමනම් L ධන 10යි. හරි සෙන්ටිමීටර් 10ක් නේ දිගයි කියන්නේ. වැඩිපුර. හරි. දැන් මොකද කරන්නේ? අපි දන්නවා ඩෙල්ටා L පිත්තල කොහොමද ලියන්නේ? ආරම්භක දිග. ඒ කියන්නේ L ඇල්ෆා පිත්තල ඩෙල්ටා තීටා. මෙයාගේ දිගේ වෙනස් වීම කියන්නේ L ධන 1 ඇල්ෆා යකඩ ඩෙල්ටා තීටා. එහෙනම් ඩෙල්ටා තීටාට ඩෙල්ටා තීටා මොකක් වෙනවද? අයින් වෙනවා. ඒතර L වතාවක් පිත්තල වල අගේ වෙන්නේ 18 ගුණ කිරීම 10 ඍණ 6. ඇයි ඩෙල්ටා තීටා කැපුනේ? දෙන්නම එකම වෙලාවෙ එකම උෂ්ණත්ව වෙනසකට ලක් කරන්නේ. ඒකයි. මෙයා L ධන 1 ඇල්ෆා යකඩ වල ඇල්ෆා කියලා කියන්නේ 12 ගුණ කිරීම 10 ඍණ 6යි. හරිද? එහෙනම් මේ 10 ඍණ 6ට මේ 10 ඍණ 6 කැපෙනවා. එහෙනම් 18යි L මේ දෙන්නත් අපිට ඕන සුළු කරගන්න පුළුවන් තව. මෙයා 6න් බෙදුවොත් 3යි නේ. මෙයා 6න් බෙදුවොත් 2යි. ඒක 3යි L. මේ පැත්තේ එනවා 3යි L. මේ පැත්තේ එනවා 2යි L ධන 2යි. එහෙනම් මේ පැත්තට ගත්තොත් හරි. මෙතන සෝරි මෙතන 10 නේ. මෙතන 10. වැරදීමක් නෙවෙයි. L ධන 10 නේ. ඒතර මෙතන එනවා 2යි L ධන 20යි. එහෙනම් මෙතනට ගියොත් නේ 3ෙන් 2ක් ගියොත් කීයක් දෙන්නේ? L වෙනවා. එහෙනම් L සමානයි සෙන්ටිමීටර් 20ක් වෙනවා. ඒ කියන්නේ සෙන්ටිමීටර් 20යි පිත්තල දණ්ඩ දිග සෙන්ටිමීටර් 20යි යකඩ දණ්ඩ එනම් මීට වඩා සෙන්ටිමීටර් 10ක් දිගයි. අනිත් එක්කන L ධන 10 කියලා කියන්නේ සෙන්ටිමීටර් 30ක් වෙනවා. එහෙනම් දණ්ඩ දෙකේ දිගවල් පිත්තල එක 20යි යකඩ 30යි. එහෙනම් උත්තරේ වෙන්නේ 20යි 30යි පිළිවෙලට නේ අහන්නේ. ඒතර උත්තරේ 3. උත්තරේ 3. 12යි 3. right.
12 ඉවරයි 11. බලන්න 11. හරි 11. දියවන අයිස් තුලදී සහ නටන ජලය තුලදී රසදිය උෂ්ණත්වමානයක රසදිය කඳේ දිග ප්‍රමාණය පිළිවෙලින් සෙන්ටිමීටර් 2ක් හා සෙන්ටිමීටර් 10ක් වේ. ඍණ 5ක උෂ්ණත්වයක් පවත්වාගෙන ඇති සීත කාමරයක් තුල මෙම උෂ්ණත්වමානය තබා ඇති විට එහි රසදිය කඳේ දිග කීයද කියලා අහනවා. මේ බලන්නකෝ. සෙල්සියස් පරිමාණය. අනිත් එකේ මම ලකුණු කරනවා රසදිය කඳේ දිග. හරි. බලන්න. අපිට කියනවා අයිස් තුල දිය වෙන අයිස් වලදී සෙල්සියස් වගේ බිඳුවයිනේ. බිඳුවේදී මෙයාගේ දිග වෙන්නේ සෙන්ටිමීටර් 2යිලු. ඊට පස්සේ අපිට කියනවා නටන ජලය තුලදී ඒ කියන්නේ සෙල්සියස් 100 දී මෙයාගේ දිග ඇවිල්ලා තිනවා කීයද? මෙයාගේ දිග සෙන්ටිමීටර් 10යි. ඊට පස්සේ අපෙන් අහනවා මෙයා ඍණ 5ක උෂ්ණත්වයේදී මේ රසදී කඳේ දිග කීයද කියලා. අපි તો මෙන්න ඍණ 5ේදී දිග අපි දන්නේ නැහැ. දිග L කියලා ගමුකෝ. රසදී කඳේ. අර දිග දන්නේ නැහැ. ඉතින් ඕකනේ හොයන්න තියෙන්නේ. දැන් මොකද කරන්නේ? අපි මේ වගේ ගණන් වලදී අපි කියලා දුන්නා මේ පැත්තේ අනුපාතයේ බෙදීම මේ පැත්තේ අනුපාතය සමාන වෙන්න ඕන අවස්ථා දෙකෙදී. හරි. එහෙනම් මම එක්චරයි ගන්නෙ 100 ඍණ බිඳුව 100යිනේ. ඒක බෙදීම 10 ඍණ 2 කීයද? 8යි. ඕක සමාන වෙන්න ඕන මේ බිඳුව ඍණ 5. බිඳුව ඍණ 5. බෙදීම 2 ඍණ L. එච්චරයිනේ. දැන් බලන්න. 100 බෙදීම 8. අපිට ඔක්කොම 4ෙන් බෙදුවොත් 25 බෙදීම 2. මෙතන ධන 5 වෙනවා. 5 බෙදීම 2 ඍණ L. මොකද වෙන්නේ? මේ 25 වරක් 2 මේක මේ පැත්තට ගියාම 25 වරක් 2 50යි. 25යි ඍණ 25යි L. දෙවරක් 5 10යි. හරිද? මොකද වෙන්නේ අවසානයේ? 25යි L එහා පැත්තට දාන්න. 10යි මෙහාට ගේන්න. එහෙනම් 25යි L සමානයි 40ක් වෙනවානේ. 25යි L සමානයි 40යි. හරි නේද? ඒකට L සමානයි 40 බෙදීම 25යි. අපිට පේනවා 1යි හරි බලන්න උත්තරයක් එක තියනවද? තියනවානේ. 1යි ඒතර 25යිනේ. තව කීයක්ද ඕන? 15යි. 15යි බිඳුවක් ආවම 150. 150ට 25 ඒවා තියෙනවා. තරයි 6ක් නේ. 1.6 සෙන්ටිමීටර්. උත්තරයක් තියනවද කියලා? ඔව්. උත්තරේ 5. උත්තරේ 5. හරි 11 පස්වෙනිත් එකේ. සෙන්ටිමීටර් 1.6. හරි. අවශ්‍ය දේවල් සටහන් කරගන්න. බලන්න 10 වෙනි ප්‍රශ්නය. ප්‍රශ්නාංක 10. වායු මාධ්‍යයක සෙමින් සිදුවන උෂ්ණත්ව වෙනසක් මැනීමට වඩාත්ම සුදුසුම උෂ්ණත්වමානය. දැන් සෙමින්නේ උෂ්ණත්වය වෙනස් වෙන්නේ වායු මාධ්‍යයක්නේ. ඒතර මේක සෙමින් සිදුවන උෂ්ණත්ව වෙනස් වීම මනින්න වායු මාධ්‍යයක වඩා සුදුසු වෙන්නේ මොකද්ද? නියත පරිමාව වායු උෂ්ණත්වමානයක් තමයිනේ. මොකද අර වායු මාධ්‍යයක් වුණාම දැන් අර වීදුරු රසදී උෂ්ණත්වමානය වාතය එක්ක හොඳට ගැටෙන්න තියන්නේ එහෙම හරි අමාරුයිනේ. තේරුණා? හොඳ ස්පර්ශයක් ලැබෙන්නේ නැහැ. ඒතර අනිත් අයත් එහෙම තමයි. ඒතර නියත පරිමාව වායු උෂ්ණත්වමානයක් මේකට පාවිච්චි කරා නම් වඩාත්ම සුදුසු වෙනවා මේක මනින්න. තේරුණාද? දැන් වායු මාධ්‍යයක සිද්ධ වෙන උෂ්ණත්ව වෙනස් වීම මනින්න වඩාත්ම සුදුසු වෙන්නේ නියත පරිමාව වායු උෂ්ණත්වමානය. උත්තරේ 2 10 2. ඊළඟ 9. ප්‍රශ්නක් 9. හරි. විස්ථාපන කාල ප්‍රස්ථාරය පෙන්වා ඇති සරල රේඛා දෙක මගින් නිරූපණය කරනු ලබන්නේ t සමානයි බිඳුවේ නිශ්චලතාවයෙන් පටන්ගෙන ධන x දිශාව ඔස්සේ ගමන් කරන a හා b වස්තු දෙක චලිතයන්නේ වස්තු වල චලිතය පිළිබඳ කර ඇති පහත ප්‍රකාශ සත්‍ය කුමක් සත්‍ය වේද කියලා අහනවා. හරි. ප්‍රස්ථාරය තියෙනවා මෙන්න බලන්න. අපි එකින් එක චෙක් කරමු. d කියලා දීලා තියෙන විස්ථාපනය. මේක විස්ථාපන කාල ප්‍රස්ථාරය. හරි. එකක් මූල ලක්ෂයෙන් පටන් ගන්න. අනිත් එක මෙහෙම යනවා. දෙන්නම අපිට දීලා තියෙන්නේ ඉවර වෙන වෙලාව විදියට t නෝට් පටන් ගන්න බිඳුව. හරි.
මෙයා B මෙයා A. ඔමනේ කියන්නේ. අපිට කියනවා A වස්තුව B ට වඩා වැඩි කාලයක් ගමන් කර ඇතුළු. නෑනේ. දෙන්නම එකම කාලයක් ගමන් කරලා තියෙන්නේ. ඒතකොට පළවෙනි එක වෙන්න බෑ. දෙවෙනි එකේ කියනවා T සමාන T නෝට් වන විට B වස්තුව A ට වඩා වැඩි විස්ථාපනයක් සිදු කර ඇත. T සමාන T නෝට් එනකොට B වස්තුව A ට වඩා වැඩි නෑනේ. A නෙමෙයි විස්ථාපනය වැඩි කවුද? A හරි. B විස්ථාපනය අඩුයි. ඒක වැරදි. A වස්තුවට B ට වඩා වැඩි ප්‍රවේගයක් ඇත. මොකද්ද මේ විස්ථාපන කාල ප්‍රස්ථාරයක ප්‍රවේගය නිරූපණය කරන්නේ කවුද? බෑවුම මගේ. එතකොට මේක බෑවුම වැඩි කාට වඩාද? බෑවුම වැඩි. මෙයාගේ බෑවුම අඩුයි. එහෙනම් බෑවුම වැඩි නම් B ට වඩා ප්‍රවේගය මෙයාගේ වැඩි. එහෙනම් ප්‍රවේගය වැඩිනේ. ප්‍රවේගය වැඩි. බෑවුම අඩුයි කියලා කියන්නේ එයාගේ A ට වඩා ප්‍රවේගය අඩුයි. එහෙනම් මෙයාගේ ප්‍රවේගය අඩුයි. මෙයාට සාපේක්ෂව මේ කියන්නේ හරි. A ගේ බෑවුම වැඩි නම් A ගේ ප්‍රවේගය වැඩි. B ගේ බෑවුම අඩුයි නම් B ගේ ප්‍රවේගය අඩුයි. මේ බෑවුම අඩුයි. එහෙනම් ඒ වස්තුව B ට වඩා වැඩි ප්‍රවේගයක් ඇත. ඔව්නේ. ඒ වස්තුවට වැඩි ප්‍රවේගයක් තියෙනවා. එහෙනම් උත්තරේ 3. හරි. ඒතර 4 වෙන්නේ නැහනේ. වැරදිනේ. ඒ වස්තුව B ට වඩා වැඩි ත්වරණයක් ඇත. නැහනේ. නියත බෑවුමක් තියෙන්නේ. නියත බෑවුමක් නම් ප්‍රවේගය නියතයි ත්වරණය නැහැ. ත්වරණයක් නැහැ. මේ බෑවුම නියත වෙනවා කියලා කියන්නේ ප්‍රවේගය නියතයිනේ. නියත ප්‍රවේගයේදී ත්වරණයක් නැත. මෙයාගෙත් එහෙම. බෑවුම නියතයි. නියත මේ ප්‍රවේගයක් නම් ත්වරණයක් නැහැ. හරි. 4 වෙන්නේ නැහැ. 5 සරල රේඛා දෙක එකිනෙක කැපියන ලක්ෂයේදී වස්තු දෙකට සමාන ප්‍රවේගය ඇත. නෑනේ. සමාන විස්ථාපන ඇතනේ. මෙතනදී විස්ථාපන සමානයි දෙන්නගේ. ප්‍රවේග නෙවෙයි. විස්ථාපන සමානයි. උත්තරේ වෙන්නේ 3. උත්තරේ 3. 9 3. බලන්න 8 වෙනි ප්‍රශ්නේ. ප්‍රශ්නාංක 8. වස්තු ප්‍රවේග කාල වක්‍රය ප්‍රස්ථාරයෙන් පෙන්වයි ඊට අනුරූප විස්ථාපන කාල වක්‍රය වඩාත් හොඳින් නිරූපණය වන්නේ. හරි. ප්‍රවේග කාල ප්‍රස්ථාරයක් දීලා කියනවා විස්ථාපන කාල ප්‍රස්ථාරයක් අඳින්න. මේවා දිගටම කතා කරා. ප්‍රස්ථාරය මෙහෙම තියෙනවා. ඊට පස්සේ මෙහෙම තියෙනවා. හරි. දැන් මෙයාට අදාළ විස්ථාපන කාල ප්‍රස්ථාරනේ අදින්න කියන්නේ. දැන් මෙයාගේ මෙන්න මේ වගේ කලාප ටිකක් තියෙනවානේ. අපි බලමු. පළවෙනි කලාපේ මොකද්ද වෙන්නේ? දැන් මොකුත් ලීලී ආරව මේව කරන්න ඕනේ නැහැ. කෙලිම අදින්න තියෙන්නේ. මම කියලා තියෙනවා. පිළිතුරු දිහා බලන්නේ නැතුව මේක අදින්න එකපාර. ටක් ගාලා අදින්න. ඇන්දාම ඔයාලට තේරෙනවා උත්තරේ මොකද්ද කියලා. හරි. මේ තියෙන්නේ දැන් අපි දන්නවා මේ VT ප්‍රස්ථාරය. එහෙම නැත්නම් ප්‍රවේග කාල ප්‍රස්ථාරයක y කණ්ඩාංක වලට වෙන දේ ST ප්‍රස්ථාරයේ බෑවුමට වෙන්න ඕන. හරි. මේ බලන්න. y කණ්ඩාංක එන්න අඩු වෙනවා. y කණ්ඩාංක අඩු වෙනවා නම් y කණ්ඩාංක අඩු වෙනවා. y කණ්ඩාංක අඩු වෙනවා කියලා කියන්නේ මෙයාගේ බෑවුම එන්න අඩු වෙන්න ඕන. එහෙනම් ඔන්න බෑවුම අඩු වෙනවා. මේ ධන y කණ්ඩාංක අඩු වෙන්නේ නැහැ. හොඳට මතක තියාගන්න. මේ ධන පැත්තේ තියෙන y කණ්ඩාංක එන්න අඩු වෙනවා. මේ මෙහාට යන්න ධන y කණ්ඩාංකය අඩු වෙනවා. මේ ධන y කණ්ඩාංක අඩු වෙනවා. එහෙනම් ධන y කණ්ඩාංක අඩු වෙනවා නම් මෙයාගේ ධන බෑවුම අඩු වෙන්න ඕනේ. අඩු වෙලා අවසානයේ මේ y යගේ ඒ කියන්නේ මේකේ යගේ මූල ලක්ෂයටම ඇවිල්ලා. සෝරි මේ බිඳුවටම ඇවිල්ලා. එහෙනම් මෙයාගේ බෑවුම අඩු වෙලා අවසානයේ බිඳුවටම එනවා. අඩු වෙලා බෑවුම බිඳුවටම ආවා. ඊට පස්සේ නැවතත් වෙලා තියෙන්නේ ධන y කණ්ඩාංක වැඩි වෙනවා. මේ යන්න ධන y කණ්ඩාංක වැඩි වෙනවා. එහෙනම් මෙයාගේ ධන y කණ්ඩාංක වැඩි වෙනවා නම් මෙයාගේ ධන බෑවුම නැවතත් වැඩි වෙනවා. බිඳුවේ ඉඳන් මේ බෑවුම ෆ්ලැට් වෙලා තියෙන්නේ. මෙතන ඉඳන් නැවතත් වැඩි වෙනවා. එහෙනම් ඔහොම උත්තරයක් තියෙන්නේ. හරි. ඔහොම උත්තරයක් තියෙන්නේ පළවෙනි එකේ. එහෙනම් 8 උත්තරේ. උත්තරේ 8 ප්‍රස්ථාර සම්බන්ධයෙන් බොහෝම පැහැදිලිව විස්තර කරලා දීලා තියෙනවා ඈ. හරිද? ඒක අර සෑහෙන විස්තරාත්මකව අපි ප්‍රස්ථාර ගැන කියලා දීලා තියෙනවා. මේක මයිකයි මේ කෙටියෙන් ටක් ගාලා කතා කරේ. මේක පේපර් ක්ලාස් යන්නේ. මේකදී ඔක්කොම තියරි උගන්නන්න වෙලාව මදි. හරි? 7. ප්‍රශ්නාංක 7.
මේව දෛශික පද්ධතියේ සම්ප්‍රයුක්තය වන්නේ. හරි. දෛශික පද්ධතියක් දීලා තියෙනවා. හරි. මෙන්න දෛශික පද්ධතිය. හරි. A B C D E F නේ මම මෙතනින් AB වලින් පටන් ගමු. මෙන්න මේ පැත්තට දෛශිකයක් තියෙනවා. BC ට A දක්වා 2BA 2BA කියලා තියෙනවා. හරි. දෛශිකය 2BA. ඒ කියන්නේ මෙතන මේ එක පාදයක් තිබ්බට මෙතන මේ වගේ කැලි දෙකක් තියෙනවා. හරි. දෙකක් තියෙනවා. මෙතනත් 2CB CB මෙතන DC DC මෙතන ED මෙතන ED මෙතන EC මෙතන EB මෙතන AE මෙතන 2FE 2FE මෙතන 2AF හරි ඔන්නෝකනේ රූපසටහන් දැන් අහන්නේ මේ පද්ධතියේ සම්ප්‍රයුක්තය මොකක්ද කියලා මං කියලා තියෙනවා අර ස්ටාර්ට් එකක් ගන්න කොතනින් හරි අර දෛශික දෙපැත්තට යන අවස්ථාවක් බලන්න එහෙම තැනක් හොයාගන්න උත්සාහ කරන්න මේකේ මට මෙහෙම වැඩක් කරන්න පුළුවන් නේ කොතනින් හරි එක තැන දෙපැත්තට යන තැනක් හොයාගන්න නිකන් අමාරුයි වගේ නම් අපි කරන්න ඕන වැඩේ තමයි කැමති තැනකින් පටන් ගන්න මම A වලින් පටන් ගන්නම්කෝ එන්නකෝ A වලින් A වල ඉඳන් F වලට එන්න F වල ඉඳන් E ට එන්න E වල ඉඳන් D ට එන්න D වල ඉඳන් C ට එන්න C වල ඉඳන් B ට එන්න B වල ඉඳන් නැවත A ට එන්න බලන්න සම්ප්‍රයුක්ත පද්ධතිය එකිනෙක සම්බන්ධ වෙලා තියෙන්නේ A දක්වා දැන් මොකද්ද වෙන්නේ නේ එතකොට මේ සෙට් එකම සම්ප්‍රයුක්තය මොකක් වෙන්න ඕනද බිඳුවක් වෙන්න ඕන ඔය සෙට් එකේම සම්ප්‍රයුක්තය මොකක් වෙන්න ඕනද බිඳුවක් වෙන්න ඕන හැබැයි මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා මේ මෙන්න මේ පාදවල තව මේ දෙන්න ඉන්නවා ඒ කියන්නේ මේ AF මත දෙන්නෙක් ඉන්නවා මේ 2AF කියලා දාලා තියෙන්නේ මෙයා මතත් දෙන්නෙක් ඉන්නවා මෙයා මතත් දෙන්නෙක් ඉන්නවා මෙයා මතත් දෙන්නෙක් ඉන්නවා හැබැයි මෙයාලා එකනයි එහෙනම් මට මෙහෙම වැඩක් කරන්න පුළුවන් දැන් මට ලේසි මේක කරන්න හරි මට තියෙන මක යන්න ඔයාලට උන පැන්සලක් කරන් මේක ටෙස්ට් කරන්න පුළුවන් හරි දැන් මේ සෙට් එකේම එක ගානේ ගත්තොත් මේ AF FE ED DC CB BA මේ මෙයාලා එක එක ගත්තොත් මේ සෙට් එකේම සම්ප්‍රයුක්තය බිඳුව වෙනවා එහෙනම් මෙයාගේ එක්කෙනෙක් ගියානේ දැන් සම්ප්‍රයුක්තය බිඳුව වෙන සෙට් එකට ඒ නිසා මෙන්න මෙයාව අයින් කරා මෙයාගෙත් එක්කෙනෙක් ගියානේ සම්ප්‍රයුක්තය බිඳුව වෙන එකට එයාගෙත් මෙන්න එක්කෙනෙක් අයින් කරා මෙයා එක්කනයිනේ හිටියේ. එයා ඒ නිසා සම්පූර්ණයෙන් අයින් වෙනවා සම්ප්‍රයුක්ත බිඳුවක් වෙන පද්ධතියෙන් මෙයා අයින් වුණා. මෙයාත් එහෙමයි. මෙයා සම්ප්‍රයුක්ත බිඳුවක් වෙන පද්ධතියෙන් දැන් අයින් වුණා. එක්කනයිනේ හිටියේ. මෙයාගේ දෙන්නෙක් හිටපු ඉඳලා එක්කෙනෙක් අයින් වුණා. මෙයාගෙත් එක්කෙනෙක් අයින් වුණා. අර මං කිව්වේ චක්‍රීයව ගන්නකොට සම්ප්‍රයුක්ත පද්ධතිය ඔන්න අයින් වුණා. නැවතත් අපිට යන්න පුළුවන් ලස්සනට මේ ආයෙත් පටන් ගන්න A වලින්. A වලින් ඉඳන් F10 F වලින් ඉඳන් E10 E වලින් ඉඳන් C10 C වලින් ඉඳන් B ට එන්න B වලින් ඉඳන් A ට එන්න. ඔන්න නැවතත් දැන් දෙක නෑ එකේ අය ඉන්නේ. ඒ නිසා මෙයාලව සම්පූර්ණයෙන් මේ මෙතනට එනවා සම්ප්‍රයුක්ත බිඳුව. යාපහු මේ අග කෙලවරයි මේ ඒ කියන්නේ ආරම්භයයි අවසානයේ සම්බන්ධ වෙනවා නම් සම්ප්‍රයුක්ත බිඳුවයිනේ. එහෙනම් මේ සෙට් එකේ ඔන්න අයින් වෙලා යනවා. සම්ප්‍රයුක්තේ මොනවා වෙනවද? බිඳුව වෙලාම යනවා. ඒ කට්ටිය ඉවරයි. ඒතර මෙයත් ඒ සෙට් එකේ එක්කෙනෙක් එයත් අයින් වෙනවා. මෙයත් ඒ සෙට් එකේ අයින් වෙනවා. එතකොට මෙතන B. මෙයත් ඒ සෙට් එකෙන් අයින් වෙනවා. ඔච්චරයි ඉතිරි වෙන්නේ. තේරෙනවද? එහෙනම් මේ මෙච්චරයි දෙන්නයි ඉතිරි. ඒතර මේ දෙන්නයි සම්ප්‍රයුක්ත වෙන්නේ මේ. මේ දෙන්නයි සම්ප්‍රයුක්ත ආරම්භක ලක්ෂ්‍යය අවසාන ලක්ෂ්‍යය යා කරන රේඛා. නේ? මේක. එහෙනම් සම්ප්‍රයුක්ත මේකෙන් ලැබෙන්නේ කවුද? AB දෛශිකය.
A සිට B දක්වානේ දෛශිකය. ආරම්භක ඉඳන් අවසානයි. මේ එහෙනම් උත්තරේ වෙන්නේ AB නේ. උත්තරේ වෙන්නේ AB. හරිද? 7. උත්තරේ 3. උත්තරේ 3. අවශ්‍ය දැන් ආයෙත් පුළුවන් ආපහු වීඩියෝ එක ආයෙ පස්සට අරගෙන මොකද්ද කොහොමද ගැපුවේ කියන එක බලන්න. හරි. රයිට්. 6. ප්‍රශ්න අංක 6. විශාලත්වයේ 5 නිව්ටන් සහ 10 නිව්ටන් බල දෙකක සම්ප්‍රයුක්තයේ විශාලත්වය විය නොහැක්කේ. මේ සම්ප්‍රයුක්තයක උපරිමාගය වෙන්නේ දෙන්නම එකම දිශාවට තියෙනකොට. ඒතකොට එකම දිශාවට දෛශික දෙකකම තියෙනකොට ඒ දෙන්නගේ එකතුව ගන්නවා. මෙතන නම් එකතුව වෙන්නේ 5යි 10යි. ඒ කියන්නේ මේ දෙන්නා සඳහා එන්න පුළුවන් උපරිමාගය 10යි 15යි. ඒතකොට දෙන්නා දෙපැත්තට තිබ්බොත් මේ දෙන්නයි අන්තරයනේ ලැබෙන්නේ. ඒතකොට 10න් 5 අඩු කරාම වෙනස වෙන්නේ 5යි. එහෙනම් මේක තමයි දෛශිකයක් සඳහා එන්න පුළුවන් අඩුමාගය. තේරුණාද? මේක උපරිමාගය මේක අඩුමාගය. එහෙනම් ඕනෑම අගයක් මේ අතර තියෙන්න පුළුවන්. මේ අතර ඕන අගයක් තියෙන්න පුළුවන්. ඒ කියන්නේ 5යි 15යි අතර ඕනම අගයක් වෙන්න පුළුවන්. දැන් 5යි 15යි අතර නැති උත්තරයක් වෙන්නේ පළවෙනි එකනේ. ඒතර පළවෙනි එක නිව්ටන් 4 කීයටවත් මෙයාලා සම්ප්‍රයුක්තයට ගන්න බෑ. දැන් මේ දෙන ආනතුවේ හිටියොත් මේ අතර ඕනම අගයක්. හරි. ඒ නිසා උත්තරේ පළවෙනි එක. නිව්ටන් 4 වෙන්න බෑ. උත්තර බලන්න පස්සේ ප්‍රශ්න අංක 5 A සමානයි BC A සමානයි BC ධන DE සමීකරණය සලකන්න. හරි මේ සමීකරණය සලකන්නලු. A එය නිවැරදි නම් A රාශියේ ඒකක B හා C රාශි දෙකේ ගුණිතයේ ඒකක වලට සමාන විය යුතුය. එය නිවැරදි නම් A රාශියේ ඒකක B හා C රාශි දෙකේ ගුණිතයේ ඒකක වලට සමාන විය යුතුයමය. ඔව්නේ BC. දැන් අපි දන්නවා මේ දෛශික නෙමෙයි මේ මානවලදී මේ සමීකරණයක එකතු කරන්න පුළුවන් වෙන්නේ මේක නිවැරදි සමීකරණයක් නම් මේක එකතු කරන්න පුළුවන් වෙන්නේ මාන සමානයි. එහෙනම් මෙයාගේ මානය සමානයි. ඒ වගේම සමීකරණයක දෙපස මානත් සමාන වෙන්න ඕනේ. එහෙනම් A ගේ මාන සමාන වෙන්න ඕන BC මානවලට. නැත්නම් සමීකරණේ හරි කියලා ගන්න බෑ. එහෙනම් A ප්‍රකාශය නිවැරදි. මේක හරිම යන්න ඕන. ඒතර B ප්‍රකාශය කියනවා එය නිවැරදි නම් A සමානයි D බෙදීම E විය යුතුයි. වෙන්න බෑනේ නේ. D බෙදීම E වෙන්න බෑ. මේක සමාන වෙන්නේ නැහැ. DE ගුණිතය නම් සමාන වෙනවා. DE ගුණිතය සමාන වෙනවා. ඒතර B ප්‍රකාශය වැරදි. තේරුණා? B ප්‍රකාශය වැරදි. A වල මාන සමාන වෙන්නේ DE ගුණිතයට. මේක තියෙන DE sorry. DE බෙදීම තියෙන්නේ නේ. D බෙදීම E. ඒ කියන්නේ D බෙදීම E නේ. එහෙනම් මේකත් හරිනේ. මේකත් හරි. එහෙනම් B ප්‍රකාශයත් හරි. ඒකත් හරියන්නම ඕන. ඊට පස්සේ අපිට කියනවා A ගේ මාන BC මාන සමානයි DE මාන නම් සමීකරණය නිවැරදි විය යුතුයමය. ළමයි මාන සමාන වූ පමණින් සමීකරණය නිවැරදිමයි කියලා ගන්න බෑ. හැබැයි නිවැරදි සමීකරණයක් නම් අනිවාර්යෙන් මාන සමාන වෙන්න ඕන. දැන් මේක කියන්නේ මාන සමාන වීම නිසා සමීකරණය නිවැරදි කියලානේ. මාන සමාන වූ පමණින් සමීකරණයක් නිවැරදි කියලා ගන්න බෑ. ඒ නිසා C ප්‍රකාශය වැරදි. හැබැයි හොඳට මතක තියාගන්න මාන සමාන නම් සමීකරණයක් නිවැරදි කියලා හරියටම කියන්න බැරි වුණාට නිවැරදි සමීකරණයක නම් අනිවාර්යෙන්ම මාන සමාන විය යුතුයමයි. තේරෙනවද? මාන සමාන විය යුතුයමයි. එහෙනම් උත්තරේ හරි වෙන්නේ A සහ B පමණි. A සහ B පමණි. උත්තරේ 3 නේ. පිළිතුර 3. හරි. පහ හරි. දැන් බලන්නකෝ මේ 4 ආලෝක වර්ෂයේ මාන ළමයි අපේ විශ්වයේ අපි තාරකාවන් අතර ඊට පස්සේ අපේ ශීරපතේ එහෙම නැත්නම් මන්දාකිණි අතර දුරවල් හරි ඔය දුරවල් මනින්නේ ආලෝක වර්ෂ කියන ඒකකේ. එහෙනම් ආලෝක වර්ෂ කියන ඒකකයෙන් මනින්නේ දුර. එහෙනම් දුරේ මාන වෙන්නේ L. එහෙනම් උත්තරේ වෙන්නේ ආලෝක වර්ෂයේ මාන මොකද්ද? L. උත්තරේ 4. උත්තරේ 4.
ඊට පස්සේ ප්‍රශ්නාංක 3ට එන්න. ගුරුත්වත්වරණයේ අගය 9.8 ms ඍණ 2 වේ. එහි අගය වර්ග මිනිත්තුවට කිලෝමීටර් ඒකකයෙන් කොපමණද කියලා අහනවා. මේ 9.8යි ms ඍණ 2 නේ. මේකේ තේරුම මොකක්ද? මේකේ තේරුම තමයි 9.8යි මීටර් බෙදීම තප්පර වර්ගය. තප්පර වර්ගය. ඒ කියන්නේ තප්පර ගුණ කිරීම තප්පර. හරි. තප්පර 1 ගුණ කිරීම තප්පර 1 කියලා ලිව්වත් කමක් නැහැ. ඒක තමයි මේකේ තේරුම. එතකොට 9.8 කිලෝමීටර් කරගන්න බෑ. මේ මීටර් කිලෝමීටර් කරගන්න බෑ. k කියලා පදයක් දාන්න නම් මම මෙතනට 10 3ක් සෙට් කරගන්නවා. ඒතර අපි දන්නා මෙතන කෙලින්ම 9.8ට 10 3ක් සෙට් කරන්න බෑනේ. මම ඒ නිසා මෙහෙම වැඩක් කරනවා. 10 ඍණ 3ෙන් මෙයා ගුණ කරලා ආයේ 10 ධන 3ෙන් ගුණ කරනවා. මේක මේ ඍණ 3 ගුණ කිරීම ධන 3 මේ 10 ඍණ 3 ගුණ කිරීම 10 ධන 3 කියන්නේ එකයිනේ. ඒ නිසා මේක මෙහෙම දැම්ම කියලා මේකේ අගේ වෙනසක් වෙන්නේ නැහැ. හරිද? එතකොට අපි දන්නවා තප්පර පැය කරගන්න මිනිත්තු කරගන්න මේක 60න් බෙදන්න ඕනේ. එහෙනම් මෙතන එන්නේ 1 බෙදීම 60යි පැය. මෙතනට තප්පර කරන්න 1 බෙදීම 60යි පැය. පැය නෙමෙයි මිනිත්තු මිනිත්තු. මිනිත්තු. එතන මිනිත්තු. දැන් මේ බලන්න. එහෙනම් මෙතන මම 10 මේක මීටර. දැන් මේ 10 3 වෙනුවට මට දාන්න පුළුවන් k කියන උපසර්ගය. ඒ වුණොත් 9.8 ගුණ කිරීම 10 ඍණ 3 මේක වෙනුවට දානවා k කියන උපසර්ගය. ඒතකොට කිලෝමීටර වෙනවා. මෙතන වෙනවා මිනිත්තු වර්ග. මිනිත්තු වර්ග කියන්නේ 1 බෙදීම මේ 1 යට 60 ඒවා වර්ගයක්නේ. ඒ කියන්නේ 1 යට 3600යි. 1 යට 3600යි. මිනිත්තු වර්ග වෙනවා. දැන් මොකද්ද වෙන්නේ බලන්න. දැන් මට මේක ලියා ගන්න පුළුවන්. මේ 1 යට 3600 සුළු කරද්දි ඉරෙන් උඩට යනවා මේ. 1 යට මේ ඉරෙන් යට 1 යට 3600. ඒක ඉරෙන් උඩට යනවා. එතකොට 9.8 ගුණ කිරීම 10 ඍණ 3 ගුණ කිරීම මේක උඩට යනවනේ. 3600 කිලෝමීටර් මිනිත්තු වර්ග මෙතන ඉන්නේ. මිනිත්තු වර්ගනේ. මේක මිනිත්තු වර්ගයට වෙනවා. මිනිත්තු වර්ගයට වෙනවා. එතකොට දැන් මේකේ සුළු කරන්න තියෙන්නේ. සුළු කරාම උත්තරේ මේක සුළු කරාම එයි උත්තරයක් බලන්න. ඔතන තියෙන සුළු කරාට පස්සේ එන උත්තර තියෙන්නේ. සුළු කරාට පස්සේ එන උත්තර වලින් බලන්න හරියටම 35.3ක් 35.3යි 35.3යි කිලෝමීටර් මිනිත්තු වර්ගයට. ඔක තමයි එන්නේ. හරි. උත්තරේ 4 නේ. උත්තරේ 4. උත්තරේ 4. හරි. ප්‍රශ්නාංක 2 බලන්න. ප්‍රශ්නාංක 2. නිවෙස්වල විදුලි බිල ගණනය කිරීම සඳහා භාවිතා කරන කිලෝවොට් පැය මගින් මනු ලබන්නේ අපි දිගින් දිගටම කියලා දීලා තියෙනවා. කිලෝවොට් පැය. එතන තියෙන්නේ වොට් ගාණක් පැය වලින් ගුණ කරලා. වොට් මනින්නේ ක්ෂමතාවය. ක්ෂමතාවය පැය වලින් ගුණ කරලා. ඒ කියන්නේ කාලයෙන් ගුණ කරලා. ක්ෂමතාවයක් කාලයෙන් ගුණ කරාම ලැබෙන්නේ මතක තියාගන්න. ක්ෂමතාවයක් කාලයෙන් ගුණ කරාම ලැබෙන්නේ ශක්තියක්. හරි? කාර්ය ප්‍රමාණය. එහෙනම් එයා මනින්නේ ශක්තිය. එහෙනම් කිලෝවොට් පැය වලින් මනින්නේ ශක්තිය. එහෙනම් අපේ ගෙවල් වලට දෙන විදුලි ශක්තිය මනින්නේ කිලෝවොට් පැය කියන එකකෙන්. හරි? ඒතකොට දෙකේ උත්තරේ වෙන්නේ දෙවෙනි එකේ උත්තරේ වෙන්නේ 5. දෙකේ උත්තරේ 5. 1. පහත දැක්වෙන කුමක් තනි නමකින් හැඳින්වෙන SI ව්‍යුත්පන්න ඒකකයක් නොවේද? හරි? තනි නමකින් හැඳින්වෙන SI ව්‍යුත්පන්න ඒකකයක් නොවේද කියලා අහනවා. බලන්නකෝ මේ පළවෙනි එක වොට්, දෙවෙනි එක ජූල්, තුන්වෙනි එක වේබර්, හතර කැන්ඩෙලාව, පහ හර්ට්ස්. බලන්න උතන තියෙන ඒවායින් තනි නමකින් හැඳින්වෙන SI ව්‍යුත්පන්න ඒකකයක් නොවේද කියලා අහන්නේ. හරි. කල්පනා කරන හොඳ ගැටලුවක් ඒක. හරි. පදකයන් කුමක් තනි නමකින් හැඳින්වෙන SI ව්‍යුත්පන්න ඒකකයක් නොවේද? මොකද අපිට ගන්න තියෙන්නේ? කැන්ඩෙලාව. හරි. කැන්ඩෙලාව. උතන්දී උත්තරේ ගන්න වෙන්නේ අපිට තනි නමකින් කුමක් තනි නමකින් හැඳින්වෙන SI ව්‍යුත්පන්න ඒකකයක් නොවේද කියලා යන්න. අපිට ගන්න වෙන්නේ උත්තරේ කැන්ඩෙලාව. කැන්ඩෙලාවනේ. වොට්
ව්‍යුත්පන්න ඒකකයක් නොවේද? ව්‍යුත්පන්නනේ. ව්‍යුත්පන්න ඒකකයක් නොවේද කියලා නෑනේ. දැන් අරවා මූලික තනි නමකින් හැදින්න සයි ව්‍යුත්පන්න ඒකකයක් නොවේද? ව්‍යුත්පන්න ඒකකයක් නෙවෙයි කවුද? කැන්ඩෙලාව. කැන්ඩෙලාව මූලික ඒකකයක්. ඒතර උත්තරේ වෙන්නේ 1 4. කැන්ඩෙලාව කියන්නේ මූලික ඒකකයක්. හරි. මූලික ඒකක 7න් එකක් නේ. ඒතර අනිත් ඔක්කොම ව්‍යුත්පන්න ඒකක. ඒ නිසා කැන්ඩෙලාව තමයි උත්තරේ 1 4. හරි උත්තර ටික බලන්න. එහෙනම් පේපර් 4 වෙනි පේපර් එක සම්පූර්ණයෙන් අවසానයි. ඔයාලා නිවැරදිව මේක හොඳින් අර අපි කියන්නේ ලොකු අවධානයක් දීලා මේක කරන්න ඕන. හරි? ඒක අර ඕනවට එපාවට කරන්න එපා. ඕනව එපාවට කරොත් ඔයාටමයි හානිය. මේ පේපර් සාකච්ඡා කරද්දී පේපර් පුළුවන් තරම් උපරිම කැපවීමෙන් මේක කරන්න. පේපර් ක්ලාස් එකකදී තමයි අපි ට්‍රේනින් වෙන්නේ. පේපර්ස් කරලා තමයි අපි ට්‍රේනින් වෙන්නේ එක්සෑම් එකට. ඒ නිසා පේපර්ස් හොඳට මහන්සි වෙලා කරන්න.